नमस्कार वीवा बुदुरुवनत समदा बुदुहिमि शरणयामि। नमस्कार वीवा दम्रुवनत समदा सदहं शरणयामि। नमस्कार वीवा सांगरुवनत समदा महासंग शरणयामि। नमस्कार वीवा तुनुरुवनत समदाति शरण शरणयामि। साधु साधु साधु। कलातुरकिं लोकेतु पहलवेन ඒ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මීට වසර 2645කට පෙර ලුම්බිනි සල්වනේ මහමායා දේවියගේ මව් කුසෙන් ඒ අසිරිමත් බෝසත් සමිදානම් ඉපදී වදාලා ඒ උතුම් සම්බුදු උපතට අපගේ নমස්කාරය වේවා। සාදු සාදු साधु। ये अपगे भाग्यवत अरहत सम्मा संबुद्रजानन वहंसे मीट वसर दिदास हायसी दहायकट पेर नेरंजरा नदिया सबद उतुं वजिरासने जैसरी महाबोसेवेनी सौ केलिसुन नसा दसमर सेना पराजेत पत्कुट लोतुरा संबुद्ध राज्येत पत्वी वदाला एवतुं संबुद्धत्वेत अपगे नमस्कारे वीवा। साधु साधु साधु। पिंगवत्नी मीट वसर 2565कट पेर बुदुकिस निमकोट ए अपगे तथागत अरहत सम्मा संबुद्धरजानन वहन्से कुसिनारावे उपवर्तन साल वन उद्याने साल रूप दिकाक अतर पेनु यहने पिरिनिवंपा वदाला तुं लोकेम हंडवा देवमिनिसुं हंडद्दी वेलपेद्दी लोकित कलात्रकिं पहलवन बुदुरजानन वहन्सी पिरिनिवंपा वदाला अपगे सम्मा संबुदुरजानन वहन्सी पिरिनिवं वेडिय कुसिनारावट नमस्कार वीवा। साधु साधु साधु। अपगे परम पूजनीय गुरुदेवोत्तम कल्याण मित्र पिंगवल्लकु स्वामी नहंसेट अपगे नमस्कार वीवा। साधु साधु साधु। गरुतर महासंग्रत्नीं अवसराई श्रद्धावंत पिंगवत्नी अद विशाख पुंपुए दवसाय अद मे विशाख पुंपुए दवसे मेवतुन धर्मदेशनाव श्रद्धा रूपवाहिनी लक्विर गुवंग विदुलिंग अंतर्जाले उससे आदिवसें मे लोकेटम मेवतुन धन सभाव मेवतुन धर्मदेशनाव श्रवणीय करंद सलस्वानी इंग्लांते पदिंचि पिंगवत गिम्ला दिशानायक महात्मिय जर्मनी पदिंचि कुसुम नांदनी निशाम सुधर्मा प्रियांजलि किसिरी सेनेत हिरुनी यन पिंगवत पेरिस फ्रांसे पदिंचि सोमा हल्लिन मेनियां समर कोंसा कोडिपिलि पौली सियलु देना एवागेम बत्तर मुल्ल डेंसिल कोब्बै कडुव मावती पदिंचि उपाली पेरेरा महात्मा रम्या विक्रमाराज महात्मिय तरण मधुशंक पेरेरा पुता
मोरटुए पदिंचि निमित सुवंद हेंदिंगे पुतनुवन दिनेत सुवंद हेंदिगे पुतनुवन एवगेम कितलंगमुए पदिंचि एल्ले जयवर्धन महात्मा एवगेम अमिल गमनायक उदित गुणरत्न शकुंतला रणतुंग चतुर कोग्गल हेवा कसुम मधुशंक जे ए विजिता पवनी धनंजना नंदुंद सिल्वा मयूर विजयरत्न समींद्रा पीरिस्यन पिंगवत पीरिसतमय अद विशाख पुंपोय दवसे धर्मदाने सिद्ध करगानु लबन्ने एतो बहु पिंग रेस करगानवा लोकितम धर्मी हंद सलस्वेला बुद्धरजानन वहंसी वदाला एक पुग्गलो भिक्खवे लोके उपज्जमान उपज्जति बहुजन हिताय बहुजन सुखाय लोकानुकंपाय अत्ताय हिताय सुखाय देव मनुस्साना पिंगवत महननी मी लोके एकमेक पुज्जले सिटिनवा ए पुज्जलयागे पहलवीम बहु जनयांट हित पिनिस सुय पिनिस बहु जनयागे सपय पिनिस लोकितम अनुकंपाव पिनिस देव मिनिसुंगे यहांपत पिनिस हित सुय पिनिस सपय पिनिसमई पवतिने कौदे पहलवनु तुम पुज्जलया तथागत अरहत सम्मा संबुद्धरजानन वहन्से एवगेम बुद्धरजानन वहन्से नमक पहलवीम मी लोके अतिशयम दुर्लभाय कल्पसीयकट बुदुकेने पहलवीम दुर्लभाय बुद्धो हवे कप्प सतेहि दुर्लभो कल्पसीयकट बुदुकेने पहलवीम दुर्लभाय अपगे बुद्धरजानन वहन्से असंख्य कल्प हतरकट कलिं दीपंकर पादमूले विवरण लबा आय बुदुकेने मुनगेहुने कल्प असंख्य पासे आय बुदुकेने मुनगेहुने कल्प असंख्य पासे ए बुद्धरजानन वहन्से गें विवरण आरा आय असंख्य पासे थाव बुदुकेने मुनगेहुने ඒ කල්පේ බුදුරජාන් වහන්සේගෙන් විවරණ අරන් ආය බුදු කෙනෙක් මුණ ගැහුණේ අසංකේයයකට පස්සේ ඒ බුදුරජාන් වහන්සේලාගෙන් විවරණ අරන් ආය බුදු කෙනෙක් මුණ ගැහුණේ ආය අසංකේයයකට පස්සේ ඒ විදිහට තමයි අසංකේය හතර හැදෙන්නේ බුදුරජාන් වහන්සේ විවරණ ගත්ත කාලයේ අසංකේය හතරකුත් කල්ප ලක්ෂය ඉතුරු බුදුරජාණන් වහන්සේලා කල්ප ලක්ෂයක් ඇතුළත පහළ වුණේ හැබැයි ලෝකෙට එක කල්පයක වැඩිපුර බුදුරජාණන් වහන්සේලා පහළ වෙනවද එතනින් පස්සේ බුදුරජාණන් වහන්සේලා පහළ වීම බොහෝ කලාතුරකින් සිද්ධ වෙන්නේ ඒ නිසා මේ කල්පේ බුදුරජාණන් වහන්සේලා පස්නමක් පහළ වෙන කල්පයක් නිසා මේ මහා භද්‍ර කල්පෙන් පස්සේ ආය බුදුවරෙක් ගැන හෝදුවාවක්වත් නැහැ सूत्र दहाट दहासकट आसन्न बुद्ध देशना तुल अनागते पहलवन मैत्री बुद्धरजानन वहन्से हर इतनी यहाँ बुद्ध के निज्ञान होदु अवक्वत्ने पिंगवत्नी मी अवस्थाव मग हरुनो आय बुद्ध के निदकिंद वेन्ने श्री सद्धर्म्या कहंद वेन्ने संगरुवनक दकिंद वेन्ने अद्दके एकतुकट बुद्ध के निकुट साधु किया वदिंद वेन्ने रोग व्यसन वलिं बेटकका ज्ञाति व्यसन वलिं बेटकका एवगेम मे दुखें पीडित वेवी अंत तीन संसारयक् तीनी इतिं ए निसा लोकिट पहल उन्न आश्चर्य उत्तमया तमै बुद्धरजानन वहन्से कलांतरकिं मे बुद्धरजानन वहन्से कलुरिय किरीमक् ऐद्द कलांतरकिं पहल उन्न बुद्धरजानन वहन्से एक पुग्गलस्स भिक्खवे काल क्रिया बहुनो जनस्स अनुत्थप्पा होते बहु दिनात दुख पिनिस तवीम पिनिस हेतु वेनवा एक्केनेक्के कलुरिय किरीम ए तमयि तथागतस्स अरहतो सम्मा संबुद्धस्स तथागत अरहत सम्मा संबुद्धरजान वहन्से कलुरिय किरीम बहु दिनात दुख पिनिस पवतेनवा लोके බුදුරජාණන් වහන්සේ උපදිනවා කියන්නේ බුදුරජාණන් වහන්සේට තමයි අද්විතීය උත්මයා කියන්නේ බුදුරජාණන් වහන්සේට තමයි අසහාය
කෙනෙක්ගේ සහායක් නැතුව ජීවිතය අවබෝධ කරන කෙනා කියන්නේ අප්‍රතිම කිසිවෙකු හා සැසඳිය නොහැකි කෙනා අප්‍රතිසම කිසිවෙකු හා සම නොවන කෙනා අප්‍රතිභාග කිසිවෙකුගේ කොටස් කරුවෙකු නොවන කෙනා අප්‍රතිපුද්ගල කිසිවෙකු හා සම කළ නොහැකි කෙනා අසම සම්මා සම්බුදු නොවන කිසිවෙකු හා සම නොවන අසම සම තවස් සම්මා සම්බුදු කෙනෙකුට පමණක් සමාන වන දීපදානං අග්ගෝ දෙපා ඇති සත්වයන් අතර අග්‍ර වූ බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වීම අතිශයින් දුර්ලභයි ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා බුදු කෙනෙක් පහළ වෙනවා කියන්නේ මහත් වූ චක්කුස්ස පාතු භවෝ මහා ප්‍රඥා ඇසක පහළ වීමයි ඒ වගේම මහත් වූ ආලෝකස්ස පාතු භවෝ මහා ආලෝකයක පහළ වීමයි ඒ වගේම මහතෝ ඕභස් ඕභාසස්ස පහතු බහවෝ මහා එලියක පහළ වීමයි ඒ වගේම බුදුරජාණන් වහන්සේ පහළ වෙනවා කියන්නේ සයවැදෑරුන් අනුත්තරී ධර්මයන්ගේ පහළ වීමයි සිව් පිළිසිඹියා ධර්මයන්ගේ පහළ වීමයි අනේක ධාතුන් ගැන අවබෝධ කිරීමයි නානා ධාතුන් ගැන අවබෝධ කිරීමයි විද්‍යා විමුක්ති ඵල සාක්ෂාත් කිරීමයි සෝතාපට්ටි ඵලයේ සාක්ෂාත් කිරීමයි බුදු කෙනෙක් පහළ වීමෙන් තමයි සෝවාන් කියන මාර්ගඵලයේ පහළ වෙන්නේ සකදාගාමි මාර්ගඵල අනාගාමි මාර්ගඵල අරහත් මාර්ගඵල පහළ වෙන්නේ බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වුණොත් ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ පහළ වීම අතිශයින් ශ්‍රේෂ්ඨයි දුර්ලභයි ඒ බුදුරජාණන් වහන්සේ පහළ වුණ යුගයක අපිටත් මේ විදිහට හෝ ඉපදී ඒ ධර්මය අහන්න ලැබීම යම් විදිහක මහ වාසනාවක්. එතකොට පින්වත්නි ඇයි මේ විදිහට බුදු කෙනෙක්ගේ පහළ වීම ශ්‍රේෂ්ඨ වෙන්නේ? ඇයි මෙවැනි කෙනෙක් ආයේ ලෝකේ පහළ නොවෙන්නේ? සම්මා සම්බුදු කෙනෙක් පහළ වෙනවා කියන එක බුද්ධත්වයේ කියන එක ලේසි දෙයක් නෙවෙයි. ඒ බුද්ධත්වයේ පිණිස මේ පින්වත් ස්වාමීන් වහන්සේලාත් මේ පින්වතුනුත් අහලා තියෙනවා දස පාරමී දස උපපාරමී දස පරමත්ත පාරමී විදිහට පාරමී ධර්මයන් පුරන්න ඕනේ කියලා. ඒ පුරණ පාරමී ධර්මයන් කියන්නේ ලේසියෙන් කෙනෙකුට පුරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ කියන්නේ විශාල අත්හැරීමක් කරන්න ඕන හිතාගත නොහැකි මේ ලෝකේ කිසිවෙකුට අත්හරින්න බැරි දේවල් අත්හරින්න ඕන සම්මා සම්බුදු බව පෙනෙනස. ඒකට තමයි දාන පාරමිතාව කියන්නේ. ඊළඟට මේ ලෝකේ කිසිවෙකුට සංවර කරන්න බැරි විදියට කය වචනේ සංවර කරගෙන තපස වඩන්න ඕන. ඒකට තමයි සීල පාරමිතාව කියන්නේ. මේ ලෝකේ කිසිවෙකුට වඩන්ට බැරි විදිහට ලං විය නොහැකි විදිහට කාමයේ අත්හැර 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 පුරුදු වෙන්න ඕන නික්කම්මය. මහ මේ අසංකේය හතරටම මේ අසංකල්ප අසංකේය හතරකුත් කල්ප ලක්ෂයක් පුරාවට මහ බෝධිසත්වෝ වැඩිපුරම ගත කරපු ජීවිතේ ගත කරලා තියෙන්නේ ගිහි ජීවිතේ අත්හැරලා. නික්කම්මය ඊළඟට කිසි කෙනෙකුට ඒ කියන්නේ මහ බෝධිසත්වෝ ගිහි ජීවිතය අත්හැරපු එකත් එක්ක බුදුරජාණන් වහන්සේ ළඟ ගිහි ජීවිතය අත්හැරලා පැවිදි වෙච්ච ශ්‍රාවකයෝ වැලිකෙට යප්‍රමාණෙන් මහ බෝධිසත්වෝ ගිහි ජීවිතය අත්හැරපු ප්‍රමාණය මහමිරක් වගේ මේ පෘථිවි මණ්ඩලයේම මනුස්ස වර්ගයන් පැවිදි වුණත් බුදුරජාණන් වහන්සේ පිරුම්පුරණ ජීවිතේ අභිනිෂ්ක්‍රමණය කරපු ජීවිතවලට සමාන කරන්න බෑ. ඇයි පින්වත්නි එක කල්පයකට එකපාරක් මහණ වුණත් අසංකේය හතරකුත් කල්ප ලක්ෂයක්. මේ පෘථුවේ ඉන්නේ කෝටි 700ක් ජනතාව. සියලු දෙනා පැවිදි වුණත් මහ බෝධිසත්වයන්ගේ අභිනිෂ්ක්‍රමණයට සම්පූර්ණ පූජාවක් කරන්න බෑ. මහා බෝධිසත්වයන්ගේ පාරමී ධර්මයන් කියන්නේ
කිසිවෙකුට සමාන කරන්න බැරි විදිහට ප්‍රඥාව හැසිරුවා සංසාරේ ප්‍රඥා පාරමිතාව කිසිවෙකුට ලං විය නොහැකි ලෙස ඒ ගුණධර්ම පුරුදු කරන්න වීරිය කළා ඒ වීරිය අසාමාන්‍යයි ඒක වීරිය පාරමිතාව ඒ වගේම කිසිවෙකුට ඉවසිය නොහැකි තැන ඉවසන්න පුරුදු කළා බහතෝරන වයස නැතුව මෞකුසෙන් ඉපදී රන් කඳක් වන් පුංචි දරුවාගේ අත්පා කපද්දී ඉවසුවා පාදක කැපුවා ඇස් වලින් කඳුළු වැටෙන්නේ නැ පුංචි කුමාරයා ඉවසලා අත් දෙක කපලා හදවත පළලා බෝධිසත්වයන්ට පේන්න හදවත ගලවලා කඩුවේ දාගෙන කරකවද්දී शांति पारमिता कांति पारमिता सचरी पुरावट चिसिकेनिक रवेट्टुएने सत्यम कथा कला असत्य रजकरन लोके एक्केनिक तानिव असंकी हातर कुत्कल्प लक्ष्यक सत्य कथा कला सत्य पारमिता एवगेम तमंगी गुणधर्म नसागन्ने केला සමාදන් වුණ ගුණධර්ම වලින් වැටෙන්නේ නැතුව එක දිගට අසංකේය හතරක් අදිෂ්ඨානෙන් ගුණධර්ම පුරුදු කළා. ඒකට කියනවා අදිෂ්ඨාන පාරමිතාව. මෛත්‍රියෙන් සිත තොර කරගත්තේ නැහැ. මෛත්‍රී පාරමිතාව. සැප ඉදිරියේ දුක ඉදිරියේ අකම්පිතව හිටියා. උපේක්ඛා පාරමිතාව. මේ සියල්ල මේ සියල්ල ඉදිරියේ මහ බෝධිසත්වයෝ තමාගේ සියලු වස්තුව නැති වෙලා ගියත් බාහිර සියලු වස්තුව නැති වෙලා ගියත් තමන්ගේ ගුණධර්ම පුරුදු කරන එක නතර කළේ නැහැ. ඒකට තමයි පාරමී පුරනවා කියන්නේ. තමන්ගේ අතපය ශරීරාංග නැති වී ගියත් ගුණධර්ම පුරුදු කරන එක නතර කළේ නැහැ. ඒකට තමයි උපපාරමී කියන්නේ. ඊළඟට තමන්ගේ ජීවිතේ නැති ගියත් නැති වී ගියත් ගුණධර්ම පුරුදු කරන එක පාරමිතා පුරණ එක නතර කරන්නේ නැහැ. ඒකට තමයි පරමත්ත පාරමී කියලා කියන්නේ. මේ විදිහට ගුණධර්ම පුරුදු කරගෙන එනකොට මහ බෝධිසත්වයන්ද මූණ දෙන්න සිද්ධ වුණා අනන්ත අප්‍රමාණ කංකටළු වලට. ප්‍රශංසා ලැබුණේ නැහැ කාගෙන්වත්. දුක් කංකටළු බාධා කරදර හිරිහැර උපద్రව කෙලවරක් නැහැ. දන් දෙන්න යද්දී දන් ලබන පසේ බුදුරජාණන් වහන්සේ ඉදිරියෙන් වැඩ ඉඳිද්දී දානේ අරගෙන යනකොට මහා පොළොව දෙබෑ වෙලා ගින්දර මතුණා දානෙට අනතුරු පිණිස. ජීවිතය අතෑරලා ගින්දරට පැනලා දන් දුන්නා. පාවඩ මතින් ආපු ගමනක් නෙවෙයි. ප්‍රශංසා මතින් ආපු ගමනක් නෙවෙයි. ඊළඟට බොහෝ නිନ୍ଦා අපහාස කරදර සංකටලු සතුරු කරදර අපහාස ඒවත් එක්කයි මහ බෝධිසත්වයෝ පෙරම් පෙරුවේ. ඒ නිନ୍ଦා අපහාස කරදරෙද්දී ඉවසන් ඉවසන්ට ශාන්ති පාරමිතාවම වැඩුණා. සතුරෝ කෙනීරිකම් කරන්ඩ කරන්ඩ හිතේ මෛත්‍රිය ඇතිවෙන්න ඇතිවෙන්න මෛත්‍රී පාරමිතාව වැඩුණා. දානෙට අනතුරු වෙන්න වෙන්න දන් දෙද්දී දෙන්දී දාන පාරමිතාව ඇති වුණා. ඒ වගේම බොරුවෙන් සමාව පෙළද්දී බොරුව ලෝකෙ ඉල්ලද්දී සත්‍යම කතා කරද්දී සත්‍ය පාරමිතාව පිරුණා. කෙනීරිකම් කරන ජනයාත් ප්‍රශංසා කරන ජනයාත් අතර එක විදියට හිත තියාගෙන ඉන්න හුරු කරද්දී ශාන්ති පාරමිතාව වැඩුණා. ඉතින් මේ විදියට කරදර එන්න එන්න පාරමිතාවම වැඩුණා. මහ බෝධිසත්වයන්ගේ මහ බෝධිසත්වෝ පෙරම් පුරාගෙන ආපු ගමන පින්වත් ස්වාමීන් වහන්සේ පින්වත් දරුවනේ අතිශයින් දුෂ්කරය. සිතාගත නොහැකි දුකකට මුහුණ දුන්නා. ඒ සියලු දුක් කන්දරා පාරමී ගුණ හදවතේ දරාගත් මහ බෝධිසත්වයෝ ඒ සියලු දුක් අභියස සාන්තව හදවතින් හිනා වුණා. ඉතින් මට හිතුණා
මේ දුක්ඛන්දරා විඳ විඳ පෙරුන්දම් පුරාගෙන පිම් පිරිලම දෙන ජීවිතයක් තියෙනවනි. ඒ තමයි අවසාන ජීවිතය. අසංකේය හතරකුත් කල්ප ලක්ෂයක් පිරුම් පුරලා පුරලා පිං වලින් විතරක්ම තියෙන ජීවිතේනි අවසාන ජීවිතේ. පින්වත්නි, පින්වත් ස්වාමීන් වහන්සේ, මේ බුදු කෙනෙක් පුරපු පින කියන එක සුළු දෙයක් නෙවෙයි. හේතුව එදා දීපංකර පාදමූලේ උග්ගටිතඤ්ඤෝව, ඒ කියන්නේ එක බණපදයෙන් රහත් වෙන්න පින් තිබ්බ කෙනෙක් සෝමේද තාපසතුමා. උග්ගටිතඤ්ඤෝ වහා ධර්මය අවබෝධ කරන එක බණපදයෙන් රහත් වෙන්න පින තිබ්බ කෙනෙක් තමයි සෝමේද තාපසතුමා. එතකොට එදා ඉඳලා අසංකේය හතරකුත් කල්ප ලක්ෂයක් මේ පින්පිරුවේ සම්මා සම්බුදු බව පිණිස දුර රහතන් වහන්සේ නමකගේ බුදු කෙනෙක්ගේ පින්වල වෙනස බලන්න. රැස් කරපු පුණ්‍ය ධාරාවේ වෙනස බලන්න. සම්මා සම්බුදු වෙන කෙනෙක් වෙන එක ලීසි නෑ, අතිශයින් දුර්ලභයි. ඉතින් ඒ සියලු පින්වලින් ආඩ්‍ය වෙලා පින්වලින් පිරිච්ච අවසාන ජීවිතේ තමයි විස්තන්තර ජාතකය. ඒ විස්තන්තර ජාතකයේ දුක කියන්නේ මෙහෙමත් ඇයි මෙහෙම දුක් විඳින්නේ කියලා හිතෙනවා. අද මේ කාරණාව කියන්නත් එක හේතුවක් තියෙනවා. ළඟදි දවසක අපගේ පින්වල් ලොකු ස්වාමීන් වහන්සේ සමග මම අපි අසපුවකට වඩින්න වෙලාවේ යම් දහම් සාකච්ඡාවක් ඇති වුණා. ඉතින් ඒ දහම් සාකච්ඡාව තමයි හොඳ අයට ඇයි මෙච්චර කරදර වෙන්නේ? හොඳ අයට ඇයි මෙච්චර නිඳා වෙන්නේ? ඇයි හොඳ මිනිස්සුම මෙච්චර විඳවන්නේ කියලා. ඒක තමයි අපි අතර ඇති වුණ දහම් සාකච්ඡාව. ඒ හොඳ අයම දුක් විඳින දුක බේරෙන කතාවක් තමයි විස්සන්තර ජාතකය. ඒවා කියවද්දී, ඒවා අහද්දී අපි විඳින දුක් මොනවද කියලා හිතෙනවා. පින්වත්නි, පින්වත් ස්වාමීන් වහන්සේ, පින්වත් දරුවනි, මේ විස්සන්තර ජාතකයේ බුදුරජාණන් වහන්සේ වදාළේ කපිල වස්තුවට බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම වැඩම කරපු මොහොතේ කපිල වස්තුවේ ශාක්‍යෝ බුදුරජාණන් වහන්සේට වැන්දේ නැහැ. බුදුරජාණන් වහන්සේ 20,000 සංඝයා පිරිවරාගෙන වඩිද්දී පුංචි ළමයි ඉස්සල්හාට යව්වා මල් සුවඳ අරගෙන. ඊළඟට තරුණ කුමාරවරු යව්වා. අර වැඩිහිටි ශාක්‍යෝ පිටිපස්සේ හිටියේ සිද්ධාර්ථ කුමාරයා පොඩි කෙනෙක් නෙව කියලා වැන්දේ නැහැ. ඒ ශාක්‍යයන්ගේ කුලමානය දුරු කිරීම පිණිස බුදුරජාණන් වහන්සේ මොහොතේම සියලු ශාක්‍යයන්ගේ හිසේ දූවිලි වැක්කිරෙන විදිහට මහ පොළොවෙන් ආකාශයට පැන නැංගා. නැංගලා යමක මහා ප්‍රාතිහාර්ය පෑවා. ඒ ප්‍රාතිහාර්ය පෑමත් එක්ක තමයි ඥාතීන් වන්දනා කළේ. ඒ වන්දනා කළ අවසන් වෙනකොට පොකුරු වැසි වැස්සා. පොකුරු වැසි කියන්නේ වැස්සේ පාට වතුර තඹ පාටයි. ඒ වතුර තඹ පාටයි. ඒ වැස්ස ඇඟට වැටෙනකොට කෙනෙක් තෙමෙන්න කැමති නැත්නම් එයාගේ ඇඟට වැටෙන්නේ නැහැ, තෙමෙන්නේ නැහැ. නෙළුම් පතකට වතුර ටිකක් වැටෙනකොට නෙළුම් පතේ රඳින්න නැතුව යනවා වගේ ඇඟේ රඳින්න නැතුව වැටෙනවා. තෙමෙන්න කැමති නැති අයට වස්ත්‍රයක්වත් තෙමෙන්නේ නැහැ. ඊට පස්සේ තෙමෙන්න කැමති අය තෙමෙනවා. තඹ පාට වතුර ගලාගෙන යනවා. ඉතින් ඒ පොකුරු වෙසි මැද තමයි භාග්‍යතුන් වහන්සේ දහම් දේශනා කළේ. ඉතින් බුදුරජාණන් වහන්සේගේ මේ ඥාති සමාගමේ ඇති වුණ පොකුරු වෙස ගැන සංඝයා කතා කරද්දී බුදුරජාණන් වහන්සේ වදාලා, පින්වත් මහණෙනි, මේ පොකුරු වෙස මීට කලින් ජීවිතෙත් වැටුණා. මේ ඉන්න ඥාතීන් එක තැනක ඉන්නකොට ස්වාමීනි ඒ කිමෙක්ද? පින්වත් මහණෙනි, මීට බොහෝ කාලකට පෙර කාශ්‍යප බුදුරජාණන් වහන්සේගෙන් පස්සේ
මේ දඹදිව සිවිරට ජයතුරා නුවර සිවිරජ්ජුරුවන්ගේ පුත්‍ර සංජය සඳ මහ රජුරවන්ට තරුණ කාලේම පුසතී කියන කුමාරිය විවාහ කළා. මේ පුසතී කියන කුමාරිය තමයි අපේ මහ බෝධිසත්වයන්ගේ මව් වෙලා මේ ජීවිතේ උපන්නේ මහමායා දේවිය. පුසති දේවිය ඉරි සඳ මහ රජුරවන්ගේ බිරිඳ වෙන්න කලින් සක් දෙවිඳුගේ බිසව සක්දිවිඳුගෙන් වර 10ක් අරගෙන තමයි ඉල්ලින් 10ක් ඉෂ්ට කරගන්න සක්දිවිඳුගේ කැමැත්ත අරගෙන තමයි මනුස්ස ලෝකෙට ආවේ මඳුරට ඉපදුනේ. මේ පුසති දේවිය කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නැගණිය වෙලා හිටියා. මහමායා දේවිය කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නංගි. මේ මහමායා දේවිය විපස්සී බුදුරජාණන් වහන්සේගේ කාලේ විපස්සී බුදුරජාණන් වහන්සේගේ නැගණිය වෙලා හිටියා. විපස්සී බුදුරජාණන් වහන්සේගේ පියතුමාගේ නම බන්දුම රජතුමා. බන්දුම රජතුමාගේ පුත්‍ර තමයි ඇහිපිල්ලම් ගහන්න නැති රංකඳක් වගේ බෝසත් කුමාරයා. ඇහිපිල්ලම් ගහන්න නැති නිසා තමයි විපස්සී කියලා කියන්නේ. ඊට පස්සේ පියා නඩු විසඳනකොට පුංචි බෝසත් කුමාරයා පිය රජතුමනි ඕක විසඳුවා වැරදි, ඔකට උත්තරේ මේකයි කියලා උත්තරේ දෙනවා. මුළු රාජසභාවටම විසඳන්න බැරි ප්‍රශ්න පුංචි දරුසිඟිත්තා විසඳන නිසා නුවණැත්තා නුවණැත්තා කියන අර්ථිනුත් විපස්සී කියලා කියනවා. ඒ විපස්සී මහ බෝධිසත්වයන්ද ගේ පියාගේ බන්දුම රජතුමාට වෙනත් දේවියකට දාව දුවරු දෙන්නේ කිරියා. ඊට පස්සේ විපස්සී බන්දුම රජතුමාට ලැබිච්ච සඳුන් අරටුවක් ලස්සන කරඬුවක් වගේ සඳුන් ගැටයක් ලොකු දුවට දුන්නා. එදාම ලැබිච්ච රත්තරන් ආභරණයක් පුංචි දුවට දුන්නා. මේ දෙදෙනාම මේක පරිභෝග කරන්නේ නැතුව අපගේ සහෝදර තථාගත විපස්සී බුදුරජාණන් වහන්සේට පූජා කරමු කියලා අර සඳුන් කල්කේ ගලගාලා උරගාලා සඳුන් කල්කේ අරන් විහෙරට ගියා. ඈද පුංචි නැගණිය රන් ආවරණයේ සරසා බුදු පුදක් ලෙස සකසා විහෙරට අරගෙන ගියා. විහෙරට අරගෙන ගිහිල්ලා රන් ආවරණයේ නැගණිය පූජා කළා. උපනෝබන් ජීවිතේ රන් ආවරණයේ මාතොර නොවේවා ධර්මයේ අවබෝධ කරත්වා කියලා. සඳුන් කල්ක ඉහිරවලා ලොකු නැගණිය ප්‍රාර්ථනාවක් කළා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ සඳුන් සුවඳ පැතිරිලා යනවා වගේ තුන් ලෝකේටම ප්‍රඥා සුගන්ධය විහිදවන ඔබ වහන්සේ වගේ පුත්‍රයෙක් මටත් දාව ඉපදේවා කියලා. මහමායා දේවිය ප්‍රාර්ථනා කළා තියෙන විපස්සී බුදුරජාණන් වහන්සේ කාලේ. ඒ පින්බලෙන් සසරේ ගමන් කරලා කාශ්‍යප බුදුරජාණන් වහන්සේගෙන් නැගණිය වුණා. ධර්මය අවබෝධ කළේ නැහැ. බුදු කෙනෙක්ගේ අම්මා වෙන්න තියෙන ප්‍රාර්ථනාව. ඊට පස්සේ මහමායා දේවිය ඊට පස්සේ අර නැගණිය ප්‍රාර්ථනා කළානේ ඉක්මනට නිවන් දකින්න ඕන කියලා. බලන්නේ පින නැමැති කුඹුරේ පැල කරන පුණ්‍ය ප්‍රාර්ථනා බීජේ ස්වභාවය. ඈ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නංගියෙක් වෙලාම ඉපදිලා ඒ බුදුරජාණන් වහන්සේ දහම් දේශනා කරනකොට අවබෝධ කළා අරහත්වයට පත් වුණා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නැගණියෝ හිටියා හත් දෙනෙක්. එක්කෙනෙක් තමයි සමනී, සමනගුත්තා, බික්කුණී, බික්කා දායිකා, ඒ වගේම ධම්මා, සුධම්මා, සංඝදාසී කියලා. මේකේ පුදුමේ තමයි පින්වත්නි සමනී වෙලා, ඒ කියන්නේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නැගණිය වෙලා ඉපදුන සමනී කියන රාජකුමාරී තමයි කේමා. මේ කේමා කෝණාගමන බුදුරජාණන් වහන්සේගේ කාලේ ලස්සන විහෙරක් හදලා බුද්ධ ප්‍රමුඛ සංඝයා වඩම්මලා විහෙරක් පූජා කළා තියෙනවා කේමා. කාශ්‍යප කෝණාගමන බුදුරජාණන් වහන්සේගේ කාලේ විහෙරක් පූජා කරපු
කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නැගණිය වුණ කේමා අපේ බුද්ධ ශාසනයේ බුදුරජාණන් වහන්සේ දකින්න යන්න අකමැති වුණානේ. සසරක ස්වභාවය බලන්න. සසරක ස්වභාවය බලන්න. පුදුම සහගතයි. ඒ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නැගණිය වෙලා හිටපු බික්කුණී බික්කුණී කියන නැගණියගේ නැගණිය තමයි අපේ බුද්ධ ශාසනයේ පටාචාරා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නංගි වෙලා හිටපු පින්වන්තී නේද? අර ඇඟේ නූල් පොටක් නැතුව දිව්වේ. දරුවන් වතුරේ ගහගෙන යද්දී, තමන්ගේ දරුවෝ උකුස්සෝ දැහැගෙන යද්දී, ස්වාමියා මැරිලා, එක දරසෑයේ අම්මා සහෝදරයන් දැවෙද්දී ඇඟේ නූල් පොටක් නැතුව අර දුවන්නේ පටාචාරා. මගේ බුදුරජාණන් වහන්සේ දන්නේ නැන්ද මේ තමයි කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නැගණිය වෙලා හිටපු කෙනා කියලා කියන්නේ. ඒ සියලු දේ දන්න බුදුරජාණන් වහන්සේ අකම්පිත හිතින් සාන්තව වැඩ හිටියා. සසර දුකයි, සංසාරේ දුකයි, පිස්සියක් වගේ දෙවුරන් මෙහෙරට එන්නේ. පින් කරපු අයටත් එහෙම වෙනවා නම් බුදු කෙනෙක්ගේ නැගණිය වෙලා හිටපු පටාචාරාටත් එහෙම වුණා නම් අපිට දුක් කියන එක ගැන කවර අරුමයක්ද? අපිට දුක එපා, ඇයි අපි දුක් විඳින්නේ කියලා අපි පතන්නේ, අපි මුලාවක් පතන්නේ. දුක එපා කියන එකම අපේ අවිද්‍යාව. ඇයි මෙහෙම දුක අපිට එන්නේ කියලා සිතන එකම අවිද්‍යාව. අපිට කුමන වූ පාරමිතාද? අපි බුදුවරුන්ගේ ශාසනවල ඒ බුදුවරුන්ගේම ලේ පැතුරන ඥාතිහුද? කිසිම උරුමයක් නැතුව අපි ආවේ. ඒ නිසා අපි කරා දුක එන එක ගැන කවර කතාද? ඉවසන්ද? දුක පැමිණෙද්දී හිතට ඇස් වලින් උල්පතක් වගේ රූරා කඳුළු වැටෙද්දී ඉවසන්න. පටාචාරා ගැනම හිතන්න. මේ සංසාරේ දුක් බොහෝමයි. සංසාරේ යන්න තියෙන කඳුළ නැමැති සාගරේ පීනගෙන, සංසාරේ යන්න තියෙන්නේ දුක නැමැති ගින්නේ පිච්චි. ආදරේ කරන අය වෙන් වෙවි යන්නේ, අකමැති අය ලං වෙවි යද්දී නින්දා අපහාස කරදර දුක් කංකටලු මැදමයි යන්න තියෙන්නේ. කඳුළු බිබී යන්න තියෙන්නේ සංසාරේ. සංසාර කය තිත්තුනේ කඳුලින්. සංසාරේ කය තිත්තුනේ කඳුලින්. ඉතින් මේ වගේ සංසාරයක් ඒ බුද්ධ ශාසනයේම උප්පලවන්නාත් කිකි රජුරෙන් කාලේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නැගණිය වෙලා හිටියා. ඉතින් මම ඒ කතාව නිකමට මතක් කළා. ඉතින් පුසති දේවිය සක්දෙව් රජුගෙන් වරන් අරගෙන මනුස්ස ලෝකේ ඉපදුනේ. ඉපදිලා ඒ පුසති දේවියට සක්දෙවිඳු දුන්න වරන් නවයක්ම ඉෂ්ට වුණා. එයා ඉල්ලපු එකවරයක් තමයි මහ පින්වන්ත දන් දෙන්න ආසා පින්වන්ත දරුවෙක් ඉපදේවා කියලා. සක්දෙවිඳු බැලුවා, ඔක්කොම වරන් දුන්නා ලැබුණා පුසති දේවියට, පුතෙක් තවම ලැබුණේ නැහැ. දෙව්ලොවෙන් චුත වෙන්න ආසන්න දරුවෙක් ඉන්නවා, දිව්‍ය පුත්‍රයෙක් ඉන්නවා, මහ බෝධිසත්වයෝ. සක්දෙවිඳු ආරාධනා කළා, නිදුකානෙනි, සිවිරට සඳ මහරජුරුවන්ගේ මාලිගාවේ පුසති දේවියගේ කුසේ පිළිසිඳ ගන්න. ඒ විමානයේම දෙවරු 60,000ක් ඉන්නවා චුත වෙන්න ආසන්න. 60,000ක් කිව්වා සිවිරටම පිරිසිඳ ගන්න. පින්වන්තයෝ වෙනුවෙන් සක්දෙවිඳු දෙවියන්ට ආරාධනා කොට දරුවන් ලබා දෙනවා.
ඒ පුසති දේවීගේ කුසේ ඉපදුනා. අර 60000ක් දිව්‍ය කුමාරවරුත් ඉපදුනා. පුසති දේවියට ඇති වෙච්ච දොළ දුක තමයි දන් දෙන් රාසයි. දොළ දුක සංසිඳුණා, දන් දුන්නා. පුසති දේවියට දවසක් කැමැත්තක් ඇති වුණා වීදි සංචාරය කරන්න. මනාව සරසන ලද වීදිවල පුසති දේවිය රාජ පෙරහැරින් යනවා. රජවරුන්ගේ වීදියේ, ඇමතිවරුන්ගේ වීදියේ, බමුණන්ගේ වීදිරේ, වෙළඳුන්ගේ වීදියේ යද්දී කුසට අපහසුවක් දැනුණා. ඒ මොහොතේම සරසන ලද මණ්ඩපේ ඒ වීදියේම රන් කඳක් වගේ දරුවෙක් බිහි වුණා. වෙළඳුන්ගේ වීදියේ බිහි වුණ නිසා මව්පස මිනුත් නෙවෙයි, පියාගේ පැත්තෙනුත් නෙවෙයි, නිකම්ම නමක් ඇති වුණා. වෙළඳුන්ගේ වීදියේ බිහි වුණ නිසා විස්සන්තර කියලා. ඉපදිච්ච ගමම් ඇහුවා, අම්මා දෙන්න මොකුත් නැද්ද කියලා. අසංඛීය හතරකුත් කල්ප ලක්ෂේතම බෝධිසත්වයෝ අවස්ථා තුනක ඉපදුන ගමන් කතා කළා. ඒ තමයි උම්මග්ග ජාතකයේ ඉපදිච්ච ගමම්ම අතේ ඖෂධ ගුලියක් තියාගෙන අම්මා මේක ඖෂධ කිව්වා. ඒ නිසා තමයි මව ඖෂධ කියලා නම වැටුණේ. මේ විස්සන්තර ජාතකයේ ඉපදුන ගමම්ම අම්මා දෙන්න දෙයක් නැද්ද කියලා ඇහුවා. අවසාන ජීවිතේ උපන් සැනින් අග්ගෝ හමස්මි ලෝකස්ස, ජිට්ටෝ හමස්මි ලෝකස්ස, සෙට්ටෝ හමස්මි ලෝකස්ස, අයමන්ති මා ජාති නත්ති දානි පුනබ්බහෝති සිංහනාද කළා. මතක තියාගන්න ඔය කාරණා. අපගේ ශාස්ත්‍රුන් වහන්සේගේ ජීවිතයේ අසිරිය. ඉතින් අතේ තිබ්බා රන් කහවණු පොදියක්. අර පුංචි දරුවගේ අතේ උස්සගන්නත් බෑ. ඊට පස්සේ චූටි දරසිඟිත්තා ළඟ හිටපු කිරියම්මගේ පැත්තට ඒ රන් කහවණු ටික මෙහෙම තල්ලු කරනවා. උපන් සැනින් රන් කහවණු පොදියක් කිරියම්මලාට දන් දුන්නා. දන් දීගෙන ඉපදුනේ. ඊට පස්සේ ඒ විස්සන්තර මේ කුමාරයා ඉපදිච්ච දවසේම අහසින් යන ඇතින්නියා කුමාරයාගේ පින්බලේටම සුදුම සුදු ඇතෙක් උයනේ දාලා ගියා. ඒ කුමරු නිසා ඉපදු ලැබිච්ච නිසා පච්චය කියලා එතන කිව්වා. දැන් මේ සිවිරට නිසාවත්, සිවිරටේ මිනිස්සු නිසාවත්, ඇමතිවරු නිසාවත් නෙවෙයි, මහා බෝධිසත්වයෝ නිසාමයි යතා ලැබුණේ. මේකට නේද කෑ ගැහුවේ යතා දන් දුන්නා කියලා. තමන් ලැබිච්ච වස්තුවක් නේ. ඊට පස්සේ පුංචි කාලේ ඉඳලා උපන් දිනේට රජතුමා මුළු ශරීරයෙන්ම පළඳ ගන්න ආභරණ ගෙනියනවා. ඒ හැම ආභරණයක්ම දන් දෙනවා. නව වතාවක් කිරිමවරුන්ට රන් ආභරණ දන් දුන්නා. කුමාරයාට අවුරුදු 8 වෙද්දී සිරියානේ ඇඳ මත ඉන්න, යහන මත ඉන්න කුමාරයා කල්පනා කළා, කවුරු හරි මගෙන් ඉල්ලුවොත් මගේ ඇස් දෙක තලලොන්දයක් ගලවනවා වගේ මගේ ඇස් දෙක ගලවලා මට දෙන්න පුළුවන්. අනේ කවුරුන් ඕ පැමිණේවා. මගේ හදවත ඉල්ලුවොත් පපුව පළලා හදවත ගලවලා මට දෙන්න පුළුවන්. මගේ හදවත ඉල්ලාගෙන කවුරුන් හෝ පැමිණේවා. මගේ ලේ ඉල්ලුවොත් කවුරු හරි උක් අඹරණ මැෂින් එකකට, උක් අඹරණ යන්ත්‍රයකට උග්ඝහා දානකොට අනිත් පැත්තෙන් ඔක්කීසට ගෙනවා. ඒ වගේ මගේ ශරීරෙ මිරිකලා මං ලේ දෙන්න කැමැතියි. මගේ ජීවිතේ ඉල්ලුවොත් මගේ මුළු ජීවිතේම ඔහු වෙනුවෙන් දෙන්න කැමැති. කවුරුන් හෝ පැමිණේවා මාගේ ජීවිතේ ඉල්ලගෙන කියලා. ඇත්ත වශයෙන්ම මේ වගේ දාන සිතක් පහළ කරනකොට ඒ වගේ සිතක් තුන් ලෝකයේ කිසි කෙනෙක් පහළ කළා නැහැ. මේ ඝනකඩ බොල් මහ පොළව තොටිල්ලක්සේ බලවත්ව හෙල්ලෙන්න ගත්තා, කම්පා වෙන්න ගත්තා. බෝසත් කාලේ අවුරුදු 8 දී මහ පොළොව හෙල්ලුවා අපේ මහ බෝධිසත්වයෝ.
महापोल शैली हुआ ईट पास मे विद्यट मे कुमारी अवृद्ध दास मधुराट मेपदीच कुमारी कावकोन मद्दी देवी समग विवाह होना कर्मान रूपाई ऐ समग विवाह होना विवाह वेला ऐतिकम अवृद्ध दास विश्वांत कुमारियाट रजक महम बोना दवसट कहावनु लक्ष हायक दान देना दवसट कहावनु लक्ष हायक दान देना कुहुम दान दी मनावाद मेहम इन्न कुटे माद्दी देवी एत पुते कुपान्ना इपदुन वेलावे रात्तरांगवलिं केटेयं दापु रां देलकट तमाय कुमारिया वड़ा गत्ते एनिसा तमाय ये कुमारियाट जाली कुमारिया कियन ए कुमारिया एविदिन वयसे कुमारिया कुपान्ना माद्दी देवियेट खालुं खालु अंदुन दिवि समगी समकिं केटेयं करपु वस्त्रेकिं वड़ा गत्ते एनिसा तमाय खन्न जिना कियन्ने मिनसुंट हुर कृष्ण जिना के खन्न जिना ईट पास्से मे विदियट रजतुमा मासेट दवस हयक मे दंसल्वल सरिसरनवा रजतुमागे जीविते एक किसीम रटे कलकोलहल नै मेन्न बलन्न मे संसारे स्वभावे विपतकट करुणु यदेने हैंटि विश्वांतर राज्यरु इन्ने सिविमहरटे प्रश्न अंकवा कालिंगे कालिंग वेस्तने राज्य उपोतते समाधान वेस्तने शिविराटे इन्वा सुधु एति विस्तंतर रजतुमा दान देनवा ए एता अरगना नम्मे वहिनवा एता यान यान तेन वहिनवा ईर वासे हुंदट कथा करन्न पुलुवन दुक कियान्न पुलुवन बमुनु अट दिने केव्वा कालिंगी नगनीर वासलट गील्ल हिटिय रज्जुरु मुनगेन्न बै विश्वांतर रज्जुरु दंसैल बलन्ड यद्दी दकुनु दोरटुवे उस कंदु एक कंदु गटेक इंदगन कै गहुवा बमुनो जयश्री महाराज जयश्री महाराज ओबट सेत्वेवा किला कै गहुवा सुदु एता पितिं वडिन विश्वांतर रज्जुरु ऐत कै गहन बमुनन देक्का ए पेत्तेट एता मेहुवा ऐ बमुननी कुन कुमाग्द नुबला अपें इल्लान्नी कालिंग देसेट वर्षाव नै सियाल्ल दान देन महाराज तुमनी ओय एता अपिट दान देन्न ए रज्जुरु ओय मोहते हितुवा मम हितुवे ऐस देके इल्लाय कियला मंग मम हितुवे मगिन हदवत इल्लाय कियला मंग मम हितुवे माव दासकमट इल्लाय कियला मौन इल्लान्ने बाहिर देया ए मोहते मेतागें बहला खावनु लक्ष हेट हतरक रत्तरंगवलिन सरसला तियन ए एता पेंकिंदिय अरगन होंडवेल ए बमुनंगे अति तबला पेंवक्कल दन दुन्ना मी गणकड महा पोलव कंपावना तोटिल्लक्षे सेलवी गिया महा पोलव सोलवा सोलवा दन दुन्न किनिक ने मंग बोधिसत्तु हर मी पृथ्वी मंडले मे महापुलव मागे बोसतुं पिरुं पिरुबह दन्ना अपगे बुदुरेजानन हंसगे बुदुगुन दन्ना एता दन दिनकुट महापुलव कंपावना देवरु साधुकार पेरेत्तुवा प्रीतियें पिनागी सितिं राज्जुरु मालिगावट पेमिन पुद्दुम संतोषिकिं हेट दहसक तमंग समग इपदुन तमंगे मित्र एमतिवरु समग साकच्चावें प्रीति विहिटिया इतिं अर सुदु एता पिट बमुनु नेंगला दकुनु दोरटु एनी दान गात्ते उतुरु दोरटु एं पिटत्तुना इतुरु मुलु नगरे हराम यनवा कियन्ने हेम पैत्तरम पनिविडे यनवनी इतुरु मिनिसु किव्वा अपे रज्जुरु वंगे सुदु एता पिट तो कोहेद यन्ने ईट पास्से किव्वा मे एन्नेवा कथा करन अपिट दान दोन्ना कियला अतिं पयिं विकार कला अपने राज्यरु दुन्ने में केला सुदु एता दंदीला पे राज्यरु आपे वासना वटे हिटपु में एता दंदुन्ना केला
නුවර වැසියු කිපුණා මාර පාක්ෂික බැලම වැටිලා මේ කිපුනේ කවුද මේ හොඳට අමාරුණේ කාටද මේ අමාරුණේ වෙස්සන්ත රජතුමාගෙම දන් ගන්න ඇයිද වෙස්සන්ත රජතුමාගේ පිනටම පහල වෙච්ච ඇතා දුන්නේ ඒ දීලා මුළු රටම කිපුණා කිපිලා වෙස්සන්තර මාලිගාවට ඇවිල්ලා සඳ මහරජුරවන්ට පැමිණිලි කළා වහාම ඔබතුමාගේ මේ පුත්‍රයා අපේ රට නසන කෙනා දැන් අර දන් දුන්න කතා මොකුත් නැහැ මේ සසරේ ස්වභාවය තමයි කෝටියක් උපකාර එකම දෙකින් අමතක වෙනවා ඒකට කියන නම තමයි සසර කෝටියක් උපකාර එකම දෙකින් අමතක වෙලා තමාට විරුද්ධව ලෝකේ නැගී හිටින එකට තමයි සංසාරය කියන්නේ ඔබ පතනවා නම් සංසාරේ ඔන්න ඔය සංසාරිතයි ඔබ ආසා එක දෙයින් ඉවරයි දරුවන් හැදි දැඩි කරලා දුකසේ හදන දෙමව්පියන්ද දරුවන් එරෙහිව නැගී සිටිනවා දවසක තමන් සෙනෙහවන්තව සිටින දනින් වැටි පා අල්ලල්ලා උපස්ථාන කරන දෙමව්පියෝම කිපෙන්න පුළුවන් දවසක තමාම ආදරය කරන සෙනෙහස කරන තමාගේ ලෝකීයයි හිසේ තියාගෙන සිටින තමන් ආදරය කරන කෙනෙක් කිපෙන්න පුළුවන් දවසක තමන්ම ගුරුහරුකම් දීලා පෝෂණය කරන දහමින් පෝෂණය කරන ශිෂ්‍යයන් ගුරුවරයාට කිපෙන්න පුළුවන් දවසක මේක තමයි සංසාරය මේක තමයි සසර සසරේට සාධාරණ අසාධාරණ කතා නැහැ විඳවා විඳවා යන්න තියෙන්නේ කිපුණා මුළු නගරෙම කිපුණා අවුරුදු කීයක් දන් ගන්නවද විස්සන්තර රජුරෝ නිසා බඩවියද රැකගන්නේ ඒ මිනිස්සුම කිපුණා තමන්ට ලැබෙන කොට හොඳයි අනුන්ට ලැබිච්ච තැන කිපුණා සඳමහ රජුරවන්න මේ කෝපය නවත්ත ගන්න බෑ සඳමහ රජුරවන්ට හිතුනේ මිනිස්සු එකතු වෙලා විස්සන්තර කුමාරයා මරයි කියලා ඒ මිනිස්සු කෝපාවිෂ්ටව කිව්වා මේකට ගත්තේ නැත්නම් විසඳුමක් ඔබතුමාත් ඔබතුමාගේ පුතත් යටත් කරගන්න මේ සේනාව සූදානම් සියලු ඇත්තු සියලු අස්සයෝ සියලු සෙම්පතිවරු ඔක්කොම එක පැත්තක සඳ මහරජුරුවොත් මේ ආංක 20ක් දන්නේ නැතුව මාලිගාවේ තුටින් සිටින විස්සන්තර රජුරුවොත් තනි වෙලා සඳ මහරජුරුවෝ කිව්වා මාගේ ප්‍රිය පුත්‍රයා මගේ අතින් මරන්නේ කොහොමද මාගේ ප්‍රිය පුත්‍රයා දඟ ගිලාන්නේ කොහොමද නෑ රජතුමනි ඔහුව මේ රටින් නිරපන්න ඕන වංක ගිරියට මේ රටේ පය තියලා ඉන්න බෑ කොහොමද මිනිස්සු කිපුනම කොහොමද සැර වචන කොහොමද නපුරු වචන කොහොමද කටෝර වචන මෙහි බෑ කිව්වා ඔය වෙස්සන්තරට පා තියලා ඉන්න මේ දඟ ගත්ත මිනිස්සු සැනසුන් සුසුමක් ගියා කියනවා සඳ මහරජුරවන්න මොකද සඳ මහරජුරවන්න හිතුනේ මරන්න කියයි කියලා අනේ පිටුහල් කරන්න කියන වචනේ හරි කියුණානේ පණිවිඩයක් කියවුවා හරි එහෙනම් හෙට දවසේ යවන්න පණිවිඩයක් කියවුවා ඇමති කෙනෙක් ළඟ මිනිහක් දවනකොට කෙස් කඩාගෙන කෙස් තෙමාගෙන වතුර වැටිගෙන මිනිය දවන්නේ ඇමතියා සුදු ඇඳගෙන කිස් කඩාගෙන විස්සන්තර මාලිගාවට දිව්වා. ඒ මොහොතේ විස්සන්තර රජුරෝ තුටින් සිටියේ එදා දන් දුන් වගේ සිහිකොට. ඇවිල්ලා කිව්වා මේ අසුබ ආරංචි කියන මට අබේ දානේ දෙන්න සමාව දෙන්න. කිමම ඇමතිය ඔබතුමා එදා දන් දුන් නිසා රට වැසියෝ කිපිලා හිත දිනේ ඔබතුමා පිටුවහල් කරනවා. බලන්න සන්තෝෂයෙන් ඉන්න මොහොතක් නැහැ. රජතුමා දන් දීලා සතුටෙන් හිටියා විතරයි. මෙයින් ආව මූස ලාරංචිය. සතුටෙන් පිනක් කළා සතුටෙන් ඉන්න ලැබෙන්නේ නැහැ කියන එක සසර.
මොකක්hari පිනක් කළා සතුටෙන් ඉන්නකොට මොකක්hari මරාලයක් කඩාපාත් වෙනවා ওই සතුට නැති වෙන්න මහ බෝධිසත්වෝ අනන්තවත් ඔය අධ්‍යක්ීමට මූණ දුන්නා අර සතුට වාස්ප වෙලා ගියා මාත්‍යංගේ අමාත්‍ය මා කරපු වැරද්ද මොකද්ද රයිතුමනි යථා දන් දුන්න එක හොඳයි හොඳයි එතකොට මාර ඇමතු ඇමතියාගේ ඇඟට මාර ආවිෂයක් ආවා මාර මාර පාසික දෙවිය කාරුඩ වෙලා කිව්වා හැබැයි රජතුමනි ඔන්න හඳ වෙනස් වුණා හැබැයි රජතුමනි යා යුත්තේ දකුණු දොරටුවෙන් අසවල් හන්දියෙන් අසවල් පාරෙන් අසවල් විදිහට යා යුතුයි වංකගිරියට ඒ දකුණු දොරටුවෙන් ඔය විදිහට යවන්නේ රාජ අපරාධ කරපු නීච අය යවන පාර තමයි දකුණු දොරටුවෙන් යන පාර ඉතින් ඔය බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ අර බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු ශ්‍රෝකෙන් මල්ල රජදරුවන්ට ගාණක් නැහැ ආදාහනය කරන්න හදපු මලුවයි දකුණු දොරටුවයි ළඟයි ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහේ දකුණු දොරටුවෙන් වඩම්මන්ඩ මේ තමයි මල්ල රජදරුවෝ මේ පාර හැදුවේ හදලා දේහේ උස්සන්න හදනවා හදනවා බුදුරජාණන් වහන්සේගේ දේහේ උස්සන්න බෑ මල්ල රජදරුවෝ අහනවා ස්වාමීනි අනුරුද්ධ මහරහතන් වහන්සේගෙන් දේහේ උස්සන්න බෑ රජතුමනි දෙවිවරු කැමති නැහැ දකුණු දොරටුවෙන් ගන්නට දකුණු දොරටුව කියන්නේ අපරාධකාරයව යවන පැත්ත ඒ නිසා භාග්‍යතුන් වහන්සේගේ දේහය උතුරු දොරටුවෙන් වඩම්මන්න ඕන කියලා මම ওই දොරටුවේ කතාව කිව්වේ ඒක විස්සන්ද රජුරු කියනවා හා අමාත්‍ය දරුණු අපරාධකාරයව යන මාවත ඉන්නේ මේ ඇසා දන් දුන්න විස්සන්ද රජතුමාට පාර තියෙන්නේ මේ ලෝකේටම මේ සියලු දෙනාටම දන් දුන්න අපරාධයක් නොකරපු විසන්දර රජුරවණ්ඩ දකුණු දොරටු එන්නේ පාර තියෙන්නේ අමාත්‍ය මම කැමති ඒ මාවතින් යන්න පියමහා රජුරවණ්ඩන් සිවි වැසියන්වත් ගිහිල්ලා කියන්න ඒ විසන්දර රජුරු එක දවසක් ඉල්ලනවා තව විසන්දර රජුරු නුඹලා සියලු දෙනාට සත්ත්ව සතික නම් උදානයක් දෙනවා හැම දෙයකින්ම 100 ගානේ දානයක් දෙනවා ඇත්තු 100යි අස්වැයෝ 100යි උසඹයෝ 100යි රාජකන්‍යාවයෝ 100යි රන් ආභරණ 100යි මහා මාණික්ක 100යි ආදි වශයෙන් ඒ දානේ දෙන්න මට හෙටට දවස දෙන්න ඊට පස්සේ නුඹලාගේ කැමැත්ත පරිදි දකුණු දොරටුවෙන් මේ විස්සන්තර රතෙන් පිටිවහල් වෙනවා අමාත්‍ය ගිහිල්ලා කියාපන් කියලා අමාත්‍ය 60,000ක් තමන්ගේ මිත්‍ර කුමාරවරු සිටිනවා මේ අපේ බුද්ධ ශාසනයේ මහා ශ්‍රාවකයෝය අමාත්‍යවරුනි සත්‍ය සතික දානෙ ලැහැත්ති කරන්න දානෙට සූදානම් වුණා අරුමයක් බලන්න දානෙ නිසාම තාම තමා පිටුවහල් කරද්දී දානෙම දෙනවා දන් කාපු අයම තමන්ට විරුද්ධ වෙද්දී ඒ අයටම දන් දෙනවා මගේ බුදුරජාණන් වහන්සේ ඒ නිසා අපේ ජීවිතේම බුදුරජාණන් වහන්සේට කැප කරලා ශ්‍රාවකත්වයේ ඉදිරියේ වැඳ වැටි ස්වාමීනි සරණ දෙන්න කියනකොට මගේ බුදුරජාණන් වහන්සේ අපිට සරණ දෙන්නේ නැද්ද මහා බෝධිසත්වෝ හේවංගේ දන් දුන්නේ ඊට පස්සේ මහා බෝධිසත්වෝ එතනින් යනවා මාළිගාවට මන්දී දේවිය ගාවට මන්දී දේවිය ළඟට ගිහිල්ලා මන්දී දේවියට කියනවා මන්දී දේවි නුඹගේ වස්තුව තියෙනවනේ මන්දී දේවිගේ ඇස් ලොකු වුණා කවදාවත් අහලා නැහැ ස්වාමීනි මදුර රටින් ලැබුණ මාගේ වස්තුව ඒ විදිහටම තාම තියෙනවා මද්දී නුඹ ඒවන් නිදන් කරන්න කවදාවත් දෙන්න දෙන්න කියනවා ඇහෙනවා මිසක්කා නිදන් කරනවා කියන එක ඇහෙන්නේ නැහැ ස්වාමී නිදන් කරනවා කියේ මොකද්ද මද්දී නුඹ ඒවත් දන් දෙන්න. නුඹ දන් දෙන්න. මේ දරුවන් සමග නුඹ සතුටින් ඉන්න. කවදාවත් ඇහිච්ච නැති වචන. මද්දී. නුඹ කැමති නම් තවත් ස්වාමියෙකුට
නුඹ මෙතෙක් මට උපස්ථාන කළා වගේ ඒ ස්වාමියා සමග ගිහිල්ලා උපස්ථාන කරන්න මද්දී මාව නුඹ ආදරෙන් බලාගත්තා වගේ අලුතෙන් නුඹ කැමති ස්වාමියාත් ආදරෙන් බලාගන්න මද්දී මේ විශ්වන්තර හිත දිනේ දකුණ දොරටුවෙන් පිටුහල් වෙනවා ස්වාමී මේ මොනවද කියන්නේ ස්වාමී මේ මොනවද කියන්නේ ඒ වෙලාවේ දරා ගන්න බැරුව ශෝකයෙන් සිටින අපගේ මද්දි දේවිය විශ්වන්තර රජතුමාට මේ විදිහට කියනවා ස්වාමී මාගේ දෛවයේ තියෙන්නේ නුඹ සමග මිය යාමට නම් කම් නැහැ එසේ වේවා ස්වාමීනි මගේ දෛවයේ තියෙන්නේ නුඹ සමග ජීවත් වෙන්න නම් ජීවත් වේවා නුඹ වහන්සේ සමග නුඹෙන් වින් වෙලා වාසය කරනවට වැඩිය මාගේ මරණය උතුම් විස්සන්දර මහරජුරෝ දකුණ දොරටුවෙන් යද්දී ඔබ වහන්සේගේ හෙවණැල්ල මේ මද්දි දේවිය කවදාවත් නැ වින් වාසය කරන්නේ මේ තමයි යසෝදරාගේ සසරේ වචන නුඹ වහන්සේගෙන් තොරව දිවි ගෙවීමේ අරුත කිම නුඹ වහන්සේගේ දේහයේ දවන සෑයෙහි අවසන් ගිනි දල්වා ඒ ගින්නට මැවැදි මම්ද මැරෙන්නෙමි එය මට උතුම් මහා බෝධිසත්වයන්ගේ ගින්නේ දැවෙන එක තමයි යසෝදරා පැතුවේ වනේ මහා දල ඇති ඇත් රජෙක් මාර්ගයේ හිමි යනකොට ඒ පිටුපසින් යනවද ඇතින්නිය මමත් ඒ වගේ නුඹ පිටුපස් වෙනවා ස්වාමී අපි යම් වංක ගිරියට මේ දරුසිඟිත්තෝ මම ඔබ වහන්සේ සමග එනවා ස්වාමී මට දුකක් වෙයි කියලා හිතන්න එපා මාගේ දරුවන්ට දුකක් වෙයි කියලා හිතන්න එපා ඔබ වහන්සේ නිසා අපිට දුකක් වෙයි කියලා හිතන්න එපා අපිව දහලා ගියොත් තමයි දුක අපෙන් වෙන් වුණොත් තමයි දුක අපි හැපේ තියෙන්නේ ඔබ වහන්සේ සමග මම සූදානම් කෙවවා ඇලියතා දන් දුන්නාට ඔබ වහන්සේ රතින් පිටුහල් කරනවා නම් මම සූදානම් ඔබ වහන්සේ සමග ඉන්න අපි මහා වනේ තවුස් පිරිකර ඇතුව වාසය කරනකොට අපි ඉතිරියෙන් මේ ජාලිය ක්‍රිෂ්ණ ජින එහෙ මේ දුවනකොට අපිට මේ රාජමාලිකාව අමතක වෙයි අපේ පුංචි තාපස පවුල මහා වනේ ඉන්නකොට ඈසින් ඇත්තු කුංච නාද කරනකොට මහරජතුමනි අපිට රජකම අමතක වෙයි අපේ අසුබ පුරා පළවැල තියෙනකොට මං මේ පළවැල නෙලා ඔබ වහන්සේට ගේනකොට මේ ජාලිය ක්‍රිෂ්ණ ජිනා ඔඩොක්කේ තියාගෙන ඒ පළවැල අපි එකට භුක්ති විඳිනකොට බුදිනකොට මේ මාලිගාව අපිට අමතකයි සීතල පොකුණේ අපි පැන්නානකොට ජාලිය ක්‍රිෂ්ණ ජිනා නෙළුම් මල් කඩා පිති විහිරුවා වීරුවා සෙල්ලම් කරනකොට අපිට මාලිගාව අමතක වෙයි ඒ නිසා අපි කැමති මේ සියලු විස්තර අහගෙන හිටියා මද්දි මේ පුසති දේවිය පුසති දේවියට මේ ආරංචි ඇවිල්ලා එක පිම්මට දුවගෙන ආවා විස්සන්තර රජුගේ මාලිගාවට එනකොට මද්දි දේවියයි විස්සන්තර රජතුමාගේ මේ කතාව ඇහෙනවා ඇහෙනකොට හදවත වාවා ගන්න බෑ මාගේ ප්‍රිය පුත්‍රය මොකද්ද මේ වුණ විනාශය පොළොවේ හැපි හැපි අඬනවා වැළපි වැළපි පුත්‍ර මා ගිහිල්ලා පියාණන්ගේ මේක වෙනස් කරගන්න අහන්නම් කියලා අඬාගෙන වැළපීගෙන ගියා හඬාගෙන වැළපීගෙන ගිහිල්ලා සඳ මහ රජුරන් අහනවා ඇස් දෙක වන් අපේ දරුවන් මහවණේට පිටක් කරන්න ඔබගේ හදවත ගලක් වෙලාද සඳ මහ රජතුමනි දිනව දේවිය මේ රටම කිපිලා වෙන දෙයක් නැහැ ඇයි පුසති දේවිය නුඹ අහලා නැද්ද අතීතේ රජවරු පුත්‍රයෝ දමනය කරන්න වනයේට යවපු බව මාගේ විස්තන්තර කුමාරයාත් දමනය කරන්න කැලේට යවනවා මිසක්ක ඔහු මං මරන්නේ නැහැ ඔහු සිංහයන්ද බිලි දෙන්නේ නැහැ කොටින්ද බිලි දෙන්නේ නැහැ මේ වෙලාවේ වෙන කල හැකි දෙයක් නැහැ අහෝ මාගේ පුත්‍රයාගෙන් වින්නලා මා කිසිසේ සිටින්නද කියලා පුසති දේවිය හඬද්දී වැළපෙද්දී අන්තපුර කාන්තාව මහත්සේ හඬන්න ගත්තා සඳ මහ රජුරුවන්ගේ මාලිගාවේ සියලු දෙනා එකම මලගමක්සේ හඬනවා
බලන්න පින්වත්නි මට කල්පනා වුණේ මේ පුසති දේවිය දසවරයක් අරන් සක්දෙවිඳුගේ අගබිසව වෙලා ඉඳලා මනුස්ස ලෝකෙට ආවේ සක්දෙවිඳුගේ අගබිසව වෙලා මනුස්ස ලෝකෙට ආපු වර 10ක් ඇතුව මනුස්ස ලෝකෙට ආපු පුසති දේවිය දරු දුකින් විඳින විඳවිල්ල බලන්න හඬනා හැඳිල්ල බලන්න වැළපෙනා වැළපිල්ල බලන්න නෑ සක්දෙවිඳුගේ ආසනේ උණුනේ අපේ ඇඳුම් වලින් දෙවිවරුන්ගේ ආසන උණුවෙන්නේ අපි වරන් අරන් ආපු අය නෙවෙයි වරන් අරන් ආපු අයටත් එහෙම දුක ආවනම් අපි කවුද ඒ නිසා මේ බුදුබණ පද අහ අහ වැටෙන කඳුළු පියදා ගන්න ජීවිතේට මුහුණ දෙන්න මේ සංස්කාර ධර්මය ඒකාන්තයෙන් අනිත්‍යයි ඒකයි ජීවේ මහ බෝධිසත්වෝ විඳපු දුක්ඛන්දරාව ඊට පස්සේ පහවදා සත්ත්‍ය සතික මහා දානීය දානීය දෙන වෙලාවේ ඇමතිවරු 60,000ටම කතා කරලා කිව්වා විස්සන්තර රජුරු අවාන්තිවරුනි අද තියෙනවා අමුතු අවවාද ටිකක් ඒ තමයි මුහුණ හකුළුවා ගන්න එපා අද දන් දෙද්දී ඇයි ඊයේ දවසේ තමාට විරුද්ධ වෙලා තමාවම පිටුහල් කරන ජනී ජනයානි දැන් ඉන්නේ දානි ගන්න අමාත්‍යවරුනි මූණ හකුලව ගන්න එපා දෙක්කද ලැබිච්ච අවවාදේ මහා දාන දුන්නා මහා දාන දුන්නා මහා දාන දීලා සත්‍ය සතික මහා දානිය දෙනකොට මිහි මණ්ඩල කම්පිත වෙ ගියා ඒ වින්නතුනි සමන්ද ගහන අයද මනි කන්න දෙන්නේ. ඉතින් ඊට පස්සේ දානි ඉවර වෙලා මහා ප්‍රීතියෙන් රජතුමාගේ ඇවිල්ලා පා වන්දනා කළා කිව්වා. ඇතෙක් දන් දුන්න විස්සන්තර කුමාරයා රටින් පිළුවහල් පිටුවහල් කරනවා පිය රජු. දානි දෙන්න කැමැත්තෙන් ඉන්න කිසිම අපරාධයක් නොකරපු මේ විස්සන්තර වංකගිරියට පිටුවහල් කරනවා පියාණනි නුඹගේ පාවන්දින්ද යාවේ මා වංකගිරියට යනවා දන් දුන්න අපරාධෙට දන් දීපු අපරාධෙට මා වංකගිරියට යනවා පියාණනි නුඹ කාම මඬ ගොහුරුවේ මින්ද සැපසේ ඉන්න ඊට පස්සේ මෑණියන් ළඟට ගියා මෑණියනි ඇලියසන් දන් දුන්න එකට මහා දන් දුන්න කවදාවත් අපරාධයක් නොකරපු මේ වෙස්සන්තර දන් දුන්නා කියන අපරාධයට සිවිවැසියෝ කිපිලා රටින් නිරපෙව්වා මාගේ අදර ඇති මෑණියනි මේ වෙස්සන්තර දකුණු දොරටුවෙන් යනවා මෑණියනි නුඹද කාමයෙමින්ද කාම මඬගොරුවෙමින්ද මේ වෙස්සන්තර මහවන්නේට යනවා කොහොම දරා ගන්න ඇතිද මේවා ඊට පස්සේ සඳමහා රජුරෝ කියනවා හරි හරි ඔබ යන්න මද්දි ගෙනියන්න එපා පිය රජතුමනි දැස් 16ක්වත් 16ක්වත් අකමැත්තෙන් මා පිටිපස්සේ එක පියවරක් නොතබත්වා කේනගුරු මද්දි කිව්වා පිය රජතුමනි මමයි විස්සන්තර රජතුමා සමග යන්නේ මේ මාගේ ප්‍රිය ස්වාමියා මගේ ජීවිතේ කන දැන් කනවැන්දුන් එලා මට ඉන්න බෑ මම මේ සසරේ ආදරය කළේ විස්සන්තරට ඒ නිසා ස්ත්‍රියකගේ ස්ත්‍රියක් බිරිඳක් කියන නම තියෙන්නේ ස්වාමියෙක් ඉන්න තැන මට ස්වාමියෙක් ඕන ඒ නිසා මේ දරු සිඟිත්තු සමග මා යනවා සඳමහා රජුරෝ කැලේ තියෙන බිහිසුණු බව කිව්වා මද්දි ඔය හිතන තරම් ලේසි නෑ වග වලසුන් සිටිනවා මැසි මඳුරෝ සිටිනවා රුදුරු සර්පයෝ තියෙනවා දාර පෙඹරෝ ඉන්නවා මද්දි නුඹ මේ කුරුල්ලෙක් ගහන්නට සලිත වෙනවා නුඹ මහා විනාශයකට පත් වෙන්න යන්නේ නෑ මම මගේ ස්වාමියත් එක්ක යනවා එහෙනම් මේ දරු සිඟිත්තෝ තියලා යන්න අපේ ඇස් දෙකවන් දරු සිඟිත්තෝ රැගෙනයි අපි යන්නේ ඒ මොහොතේම මද්දි දේවිය පිය රජතුමාගෙත් මෑණියෙගෙත් පාවෙන්දලා වෙස්සන්තර රජතුමාට කලින් ගිහිල්ලා කරත් ඉඳ ගන්නවා
विशांतर महाराज्जुरु वंदना कल करत्ती गुडविलायनकोट अन्न देन अर महारावेशे अयिन हितेन अडनवा वेलपेनवा सियलु देना दंगंड आपु सियलु देना अडनवा वेलपेनवा हंड हंड वेलपी वेलपी पुसति देविय रत्तरन करत्त हतक पिटपस्सेन एव्वा दन दीपं पुती कियला පිය මහරජුරුත් කරත්ත හතක් ඇව්වා කරත්ත 17ක රන් දිදී මුතු මණික් ඇව්වා 18 පොලක දන් දුන්නා ඒත් දන් දෙනවා දීලා දකුණු දොරටුවෙන් එළියට ගිය ගමන්ම මාලිගාව කොයි වගේද කියලා බලන්න ඕන කියලා හිතෙනකොටම පොලව කැරකුණා කැරකිලා මාලිගාවයි සියලු ජනයා හඬන හැටි පේනවා මද්දි බලන්න අපේ පිය සඳ මහරජුරුන්ගේ මාලිගාව මද්දි අපි වනේ තියනවා මේ මඬල කම්පා වුණා මේ මොහොතේ අතෑරපු අතෑරිල්ලට ඊට පස්සේ ආපහු අනිත් පැත්ත හැරිලා යනකොට මන්දී දීවිද කියනවා මන්දී කවුරු හරි අපින් ඉල්ලගෙන මොන හරි එනවද කියලා නුඹ පිටිපස්ස බලාගෙන ඉන්න ඒත් දන් දෙනවා ඊට පස්සේ අන්න බමුණු අට දෙනෙක් දන්සල් දෙන්න අමතක කියලා පරක් වෙලා ආයෙ දුවගෙන එනවා ඇවිල්ලා ඔය අස්වැයෝන අස්වැයෝ හතර දෙනා දන් දුන්නා. ඒතකොට දෙවිවරු හතර දෙනෙක් තිත්මු වංගේ වේසෙන් කරත්තේට පිට දුන්නා. ඒතකොට දැන් කරත්තේ යනවා අනිත් අයට පේන්නේ අස්වැයෝ නැති කරත්තේ යනවා. ඒ කරත්තෙත් බමුණු ඇවිල්ලා දානට ගත්තා. නැති වෙනකොට නැත්තටම නැති වෙනවා. නැති වෙනකොට නැත්තටම නැති වෙනවා. ඒකිට කියන්නේ සංසාරය කියලා. නැති වෙනකොට නැත්තර නැති වෙනවා සංසාරේ සංසාරේ ඒ වගේම ගන්න අයත් ගන්න ගත්තට පස්සේ නැති වෙනකල් ගන්නවා නැති වෙනකල් ගනිද්දී නැති වෙනකල් දිදී මහ බෝධිසත්වෝ පාරමී පිරුවා සිතේ කහටක් නැතුව මුන් තවත් ඉල්ලනවනේ කියලා සිතිවිල්ල ජීවිතේටම ඇවිල්ලා නැහැ මැද්දි මේ කුමාරි බර අඩුයි කන්න ජිනා වඩා ගන්න මේ පුතා මේ කුමරු බරයි මං ඔහු වඩා ගන්න දෙන්න වඩාගෙන යනවා බෝසතුන්ගේ පිම්බලේට කුමරු කුමරියන්ද කන්ද පළතුරු පාරට පාත් වෙලා පළවැල දෙවියන්ගේ ආනුභාවෙන් යොදුන් 30ක මාර්ගය කෙටි කළා චේතිය රටට महाबोधिसत्व पेमिनिया पेमिनिल याना अतर तुर बादगीन नतें गहां मुले इंदगने दिद्दी वैद्दिक क्या विल्ला मी पेने दीला तेनो राजतुमा देंड देयक नेतु तमांगे केश्वल गहलति बरात्तरां इदिकात्तरां कूर उहुट दन दोना देन के ना एविदीर दन देनो प्यासे चेती रत्त गियार पासे चेती रत्तें क्युआ राजतुमनी में विसंदर राजतुमा ने द महावनीतिया සග්දවිඳු විස්කන් දිව්‍යපුත්‍රය වූ පන්සලක් මවන්න ලස්සන කුටි දෙකක් පොකුණක් ළඟ මැව්වා සක්මන් මලු මැව්වා තපස් පිරිකර තිබ්බා ඒ ප්‍රදේශෙන් සියලු අමනුෂ්‍ය අයින් කළා එහෙනම් ඒ වචනෙනුත් තේරෙනවා කොච්චර පැවිදි ජීවිතේට තාපස ජීවිතේට අමනුෂ්‍යයන්ට බාධා කරන්න පුළුවන්ද කියලා ඒ නිසා විස්කන් දෙවිවරු අමනුෂ්‍ය අයින් කළා ඒ පැත්තෙන් ඡණ්ඩ සතුන් ඒ පැත්තෙන් යන්න සැලැස්සුවා ඊට පස්සේ ඒ වනයේට ඇතුල් වෙලා අර කුටියට ගිහිල්ලා මාන්දි දේවී එළිය තියලා කුටිය ඇතුළට ගියා පන්සලක් තියෙනවා කවුරුත් නැහැ ඒකේ ලියලා තියෙනවා කැමැති
පැවිදි වෙන්න කැමති කෙනෙක් මේ ඔක්කොම පාවිච්චි කරන්න කියලා ශ්‍රමණයන්ට කැපයි කියලා කවුරුත් නැති දේවල් ඒ සළු අරගෙන පොරව ගත්තා කඩුවත් දුණු ඊතලත් පැත්තක තිබ්බා රාජ වස්ත්‍ර ගලවලා පැත්තක තිබ්බා තාපස පිරිකර ඇඳගෙන කොණ්ඩේ ගැට ගහගෙන සක්මනේ මොහොතක් සක්මන් කරනකොට සංසාරේ දැහැන් වඩපු පින් බලයට රයිතුමාගේ හිත එකඟ වී ගියා පසේ බුදු කෙනෙක් කුටියෙන් වඩිනා වගේ කුටිය ඇතුලෙන් එළියට එනකොට මද්දි දෙවියට අදහා ගන්න බෑ ස්වාමී කියලා කෑ ගැහුවා ඈද තාපසයෙක් වුණා වරයක් ගත්තා අකාලේ කුටියට එන්නේ නැහැ කියලා ඒ වගේ මද්දි දෙවිය වරයක් ගත්තා මං තමයි ඔබට පළවැළ ගේන්නේ කියලා ශාස්ත්‍රීය සම්ප්‍රදායය තමයි බිරිඳ විසින් ස්වාමියා උපෝසනය කරනවා एक रजकुली सम्मते पलवेल गिनल पोचने करनो मास हता कोई विधियत गिया यानकुट तमाई आई तर कालिंगेम अर वरसावने तुने कालिंगेनी कालिंगेम बमुने जूजक बमुना कहावनु सीया गेदरक दियला ए गेदर मिनिसुन देकी विया दंगेला देंड देयकने तुम केल दुन्ना मित्ता तापा पउल कनकोट अर अमित अर हुद उपस्थान कर वयसक जूजक बमुनाट अनी गैन मेक रुस्सा केल अंकिया मुखद ना कि पउल काने की मे अमित किपुन हुद गिदर गि बड़ पोले गहल काले पोले गहल कि वेडकारी मटन अंबे की जूजक बमुना हरी मन दुम कुम अरगन अमित विश्वराजे सिटटे बमुने तोपी तवाद रज तुम पन्नगत मदिवट के मिनसु गहल पेनवा जोजक बामुन दिव्वाटे किसी के जोजक बामुन अल्लाह बैकन अये जोजक बामुना अंगट मारे कावेसुना के दिव्वे अर विश्रांतर गी पारे माई दकन दुरटे गील आमदान या गिया अर विश्रांतराजन कलेट असपुरुष अट पार पेन्नवा अरे चेती पार किन के अच्छुत तापसे द्रवेटवा रवटला इतने पार आगे विश्वंतरज्रीन तंडिया इतोट असत्पुरुष तमागे इरनम खरा यानकोट ओ नमक इनक रवट आगे ओ नमक इनक मुलाकर असत्पुरुष तमांगी अरमुन इष्ट कर एक नाम संसर उकृतम संसारी कल्पना कल अद रेगियो देवी ऐति गैन दम देने वाटे अमतने दकुन दील वमेंसा मेविला कील पहुदा उदय हितुआ फलवेल पशन कील इधा रेतम मद्दी देवी स्वप्ने दुटे स्वप्ने दुटुआ रतु एंदगत कलुमिनी कविला
තමාව පෙරලලා ඇස් දෙක උගුල්ලලා පපුව කපලා හදවත අරගෙන යනවා. දාඩිය දාගෙන නැගිට්ටා රෑම දිව්වා කුටියට. විසන්ත රජු වහනවා ඇයි රෑ ආවේ කුටියට? ස්වාමී නරක හිතකින් ආව නෙවෙයි නරක ස්වප්නයක් දැක්කා. ස්වප්නේ කියපු ගමන් රජුරුව දැනගත්තා විසන්ත තාපසතුමා දරුව දෙන්න ගෙනියන්න කෙනෙක් ඉනවා කියලා. ඒක කියන්නේ නැතුව මේ කැලේ නිදා ගන්නකොට සුවපහසු නිින්දක් නැහෙනෙ මද්දි. ඒ නිසා නිදා ගන්න ඔයි සීහින ගැන හිතන්න එපා කියලා. උදේ දරුවන් සනසහ අඬ පුතේ පරිස්සමෙන් එන්න ඕන සොඳේ නරක සීහිනියක් දැක්කා. දෝණිව නතර මේ තනි කරන්න එපා පුතේ. දෝණිට කිව්වා සිඟිති කුමාරි මයි මෑණි අම්මා අයියා ළඟින් හෙල්ලෙන්න එපා. පියතුමා විසන්ත රජු ළඟ වැඳලා කිව්වා දරුවන් හොඳට බලාගන්න අප්‍රමාදී වෙන්න මං නරක ස්වප්නයක් දැක්කේ. මගේ හිත හරිම අද කලබලයි. ඈ වනේ පළවැල නෙලන්න ගියා. ජූජක ආරියම් පැමිණෙනවා. මහා බෝධිසත්වෝ එළිය ආසනේ හිටියා කියනවා. දැන් එයි කියලා දන් දෙන්න. ජූජකයා ඇවිල්ලා සුවදුක් අහලා දරුවන් දනටි ඉල්ලුවා. දනටි ඉල්ලනකොට කිව්වා මම දෙන්නම්. හැබැයි මේ කියනවා බබා මුණ හවස් වෙනකල් ඉන්න. ඉස්ලාම විසන් මේ කවුද ජාලි කුමාරයා ගියා ඉස්සරහට බමුණ එනකොට බමුණ කල්පනා කළා මුන්ට දැම්ම hina වුණොත් පස්සේ හරියට හදාගන්න වෙන්නේ නැහැ මුලින්ම සැර කරන්න ඕනේ කියලා පලයන්ද කිව්වා කුමාරයාට. කවදාවත් අහලා නැහැ සැරට. කුමාරයා වීසි වෙලා ගියා. තින් නා ගිහිල්ලා දැන් කිරේෂ්ණ ජිනාද කිව්වා නංගි ඔය බමුණෙක් ඉදිරියට ඇවිල්ලා ඉන්නේ යකේ. ඔය යකේ අර අප්පච්චිට කතා කරන්නේ යකෙක් ඔය. අපි හැංගෙමු. ඊට පස්සේ කිව්වා විසන්ද රජු කිව්වා අපේ දේවියන කලින් අනේ ස්ත්‍රීන් ආව ධනට බාධා කරනවා දැම්ම දෙන්න මං අරන් යන්නම් කිව්වා. ඉතින් ඔය කතා බහ ඇති වෙනකොට පින්වත්නි දරුවෝ දෙන්න හැංගිලා පොකුණේ. දරුවෝ දෙන්න පොකුණේ හැංගුණාට පස්සේ විසන්ත රජුට අර බමුණ කියනවා දැන් මට දන් දෙනවා කියලා ඇහි බැල්ලමකින් දරුවෝ දෙන්න හැංගුවානේ පුදුම දානනේ ගරහනවා. මේ ජූජකයා කවුද? ගරහනවා. ගැරහුම් ලබලබා දන් දුන්නේ. ගැරහුම් ලබලබා දන් දුන්නේ. ඊට පස්සේ දෙදරුවන් පොකුණේ හැඟවිලා. ඊට පස්සේ දෙදරුවන් ළඟට කතා කරන්න ගිහිල්ලා කියනවා මාපිය පුත්‍ර මා වෙත එනුසොඳේ මාගේ දාන පාරමිතාව මුදුන්පත් කරවන්න. දරුව ජාලි මාගේ හද දාණයෙන් තෙත් කරන්න. අදරැති පුත මේ බව සයුරෙන් මාහට නිසලව ගමන් කරන්ට නෞකාවක් වෙන්න. මාද ඉපදෙන මැරෙන සංසාරෙන් නිදහස් වෙනවා. ජාලි මන් ඔබ විතර කරවනවා. මාගේ පුත්‍රය මට නෞකාවක් වෙන්න. ඉතින් දරුව දුවගෙන ආවා මගේ තාත්තට දෙපාරක් කතා කරන්න තියන්නේ නැහැ කියලා. සංසාරේ දෙපාරක් කතා කරන්න ඉඩ තිබ්බ නැති මේ දරුවා රාහුල ඇවිල්ලා පාවල එල්ලුණා. පුතේ කෝ නැගණිය අනේ දුවනකට කතා කරන්න වෙලාවක් නැහැ අපච්චි කියලා. ඊට පස්සේ ආයේ කතා කරනවා මාගේ මෑණියනි, ඒ කියන්නේ මගේ දුව අම්මේ සිඟිත්තේ කොහෙද ඔබ? මා වෙත එනු සොඳේ දානයෙන් මාගේ හිත තෙත් කරන්න දෝනි. මගේ දාන පාරමිතාවට පුත්‍රි උඹ නෞකාවක් යන්නේ. මම සංසාරයෙන් එතර වෙලා නුඹ එතර කරවනවා. ක්‍රිෂ්ණ ජිනා එන්න මා ළඟට ඊ උප්පලවන්න. පියා දෙපාරක් කතා කරන කල හිටියේ නෑ. දුවගෙන ආවා. අප්පච්චි මේ යකෙන් ඔබතුමා සමග කතා කරන්නේ යක්ෂයෙක්. අපේ අම්මා එනකල් ඉඳලා ඒ අම්මට කියලා අම්මගේ පා වැඳලා අපි යන්නම් හොඳේ
අපච්චි හවස් වෙනකල් ඉඳ කියන්නේ. ඒ දරුසිඟිත්තන්ගේ ඒ දරුවන්ගේ වචන ඇහිද්දී ඔවුන් අඬද්දී ඔවුන්ගේ කඳුළු වලින් විශ්වන්ත රජතුමාගේ පා දෙවිලා ගියා. දරුවන්ගේ හඬ කනට වැටෙද්දී විශ්වන්ත රජුරුවන්ගේ ඇස් වලින් වැටුණු කඳුලෙන් ජාලියගේ ක්‍රිෂ්ණ දිනාගේ හිස තෙත් වෙලා ගියා. එහෙම කරද්දින් තමයි දරුවෝ දෙන්නගේ අද් දෙක අරලාගෙන දන් දුන්නේ මිහි මඬල සෙලවුණා. මුළු වංක ගිරියේම හිටපු සත්තු එක හඬින්ම කෑ ගැහුවා. කෑ ගහනකොට ඒ ඉදිරියේම අත්වැල් ගැට ගහලා චර චර ගාලා සද්දෙන්ද වැලකින් ගැට ගහලා දරුවෝ දෙන්න අරගෙන විස්සන්දර රජුරෝ ඉස්සරහා පිටම වේවැලෙන් තල තල යම යම කිය කියා දරුවෝ දෙන්න ගෙනිච්චා. ඊට පස්සේ ක්‍රිෂ්ණ ජිනාට ගහනකොට ජාලිය ගිහිල්ලා බදා ගන්නවා. ජාලියට ගහනකොට ක්‍රිෂ්ණ ජිනා බදා ගන්නවා. අයියට ගහන්න එපා, නැගිනියට ගහන්න එපා කියනවා මිසක්කා මට ගහන්න එපා, මට ගහන්න එපා කියන්නේ නැහැ. ලේ වීසි වුණා. කොච්චර ලේ වීසි වුණාද කියනවා නම් වංක ගිරියේ අත් දෙකෙන් අල්ලාගෙන ගගහ යද්දී ඒ ජාලිය ක්‍රිෂ්ණ ජිනාගේ ලේ වීසි වුණ තැන අදත් ඒ ඉන්දියාවේ ඒ කැලේ ගස්කොලන් හැදෙන්නේ රතු පාටට. අදත් රතු පාටට ගස්කොලන් හැදෙන්නේ. මිහි මඬල කම්පා වී ගියා. බමුණා විෂම තැනකින් වැටෙද්දී අර දරුවන් දෙදෙනා ආයෙ දුවගෙන එනවා. ආයෙ දුවගෙන ඇවිල්ලා අප්පච්චි අපිව දෙන්න එපා, මේ යකින්, මිනිස්සෙක් නෙමෙයි යකින්. අප්පච්චි මේ මට මම පිරිමි, ක්‍රිෂ්ණ ජිනා කියනවා පිරිමින්ට නම් දුක ඉවසන්න පුළුවන්. මම නංගිගේ මගේ සියලු දාසකම් කරන්න මේ ක්‍රිෂ්ණ ජිනා තියාගන්න. අකම්පිත වෙන්නවා. ක්‍රිෂ්ණ ජිනත් කියනවා අප්පච්චි මේ යකින් මෙයා තව ටිකකින් අපි වරන් ගිහිල්ලා දුරුමිරිස් දාලා කනවා. එහෙම කියනකොට විශ්වන්තර රජතුමාට දරා ගන්න බැරි වුණා. ඇස් වලින් ලේ වැටුණා, කටින් උණු උසුම පිට වුණා. ඊට පස්සේ ආයෙත් ඇදගෙන යනවා. ඒ මොහොතේ විශ්වන්තර රජතුමාගේ දරු දුක දරා ගන්න බැරුව වනයේට ගිහිල්ලා කැලේ කුටියට ගිහිල්ලා මොහොතකට හිතුණා කඩු ඇරන් ගිහිල්ලා ඕක අනසා දරු ඇරන් එන්නද කියලා. ආයෙත් හිතුවා නුඹ කොහොමද සම්බුදු වෙන්නේ දන්නෝදී දරුවන්. උණු ලේ වැටුණා ඇස් වලින්. එහෙමයි දනට දුන්නේ. ඊට පස්සේ තමන්ගේ අඹුවත් දනට දුන්නා. විශ්වන්තර රජතුමාගේ දරුවෝ මන්ත්‍රී දේවිය රෑ එළි වෙනකල් ඇවිල්ලා කෝ දරුවෝ කියලා සොය සොයා යොදුම් 15ක් කිලෝමීටර් 150ක් මහවන්නේ ඇවිද්දා කියනවා රෑම දරුවෝ හොය හොයා. අවසානයේ සිහිසුන් නැතුව වැටුණා. වැටුණාට පස්සේ පෑන් ටිකක් ඉස්සට පස්සේ මන්දී දේවියට සිහිනවා. ස්වාමී දරුවෝ කෝ මද්දි මම බමුණෙකුට දන් දුන්නා. අනුමෝදන් යනින් කිව්වා. අත් දෙක ඔළුවේ තියාගෙන මන්දී දේවිය කියනවා සාදු සාදු ඇස් දෙක වන් දරුවෝ දෙන්නා. ඔබතුමා දන් දුන්නා. මාගේ ස්වාමී විසන්දර මහරජතුමනි ඔබ දන් දෙන්න පුළුවන් තරම් දන් දෙන්න මේ මද්දී අනුමෝදන් වෙනවා. මේ නාරද පර්වතයේ වාසය කරන වංක කිරියේ සියලු දෙවියෝද බ්‍රහ්මයෝද සක් දෙවිඳුවෝද ඔබගේ සම්පූර්ණම ඔබගේ දාණය අනුමෝදන් වෙනවා කියලා අනුමෝදන් වුණා. කියනවා මේ විස්සන්දර ජාතකයේ මේ මන්දී දේවිය දරුවෝ දවසට තුන් පාරක් නාවනවා කියනවා. පළවෙල නෙලවන හැම මොහොතේ හැර අනිත් හැම වෙලාවෙම පපුවට තුරුල් කරගෙන කියනවා ඉන්නේ. දරුවන්ගෙන් තොරව ජීවිතයක් නැහැ කියනවා. තමාගේ ස්වාමියාගේ දානේ විදිහට ඈනුමෝදන් වුණා. සසර මේ විස්සන්දර ජාතකයේ මං ඔය පොඩි මතකයකින් එකමනට කියාගෙන ගියානේ. රෑ එළි වෙන කල් කිව්වත් ඉවර නොවන ජාතකයක්. අවසානයේදී කොමාරි විශ්වන්තර රජතුමාගේ දරුවන් දෙදෙනා දෙවියන්ගේ උපකාරයෙන් බමුණ දන්නේව නැතුව යන්නේ සඳ මහරජුරුව ළඟට. සඳ මහරජුරුව
රන් රිදී දීලා දරුවෝ දෙදෙනා ගන්නවා. දරුවෝ දෙදෙනාගේ මාර්ගෙන් රජුරෝ ළඟට එනවා. ඒ විස්සන්තර රජතුමයි මාද්දී දේවියයි වනේදී අර දරුවෝ දෙන්නා ඈතින් එනකොට දරා ගන්න බැරුව යසෝදරාට තියෙනවා මාද්දී දේවියට මේ ජාතකයේ තියෙනවා යක්ෂා වේශයක් ආවා වගේ වුණා කියනවා. ඒ කියන්නේ දෘෂ්ටියක් ආවා වගේ දරුවෝ දෙන්නා දකිනකොට සිහි කල්පනාව නැතුව දිව්වා කියනවා. දුවනකොට මේ පියයුරු දෙකෙන් කිරි විද්ද කියනවා පාර දෙපැත්තට. දරු දුකට දරුවෝ දෙන්නා වැළඳ ගන්නකොටම සිහිය නැතුව වැටුණා. අර ජාලිය ක්‍රිෂ්ණ දිනා සිහිය නැතුව වැටුණා. වෙස්සන්තර රජුරෝ සිහිය නැතුව වැටුණා. සඳ මහරජුරෝ පුස්තිති දේවිය සිහිය නැතුව වැටුණා. අර 60,000ක් දෙනා සිහිය නැතුව වැටුණා. මේ සිහිය නැතුව වැටිලා ඉන්නේ දුකට ඊළඟ ජීවිතේ රහත් වෙන අය ඔක්කොම. අවසාන ජීවිතේ විඳින දුක අවසානයේ සිහිය ලැබෙන්න තමයි පුකුරු ඇස්ස වැස්සී සක්දෙවිඳු ඥාති සමාගමේ. ඒ සිහි කළයි කපිලවස්තුවේ මේ දේශනා කරන්න. විස්සන්තර රජුරෝ අවසානයේ මන් දන් දුන්න තැනනේ කියලා කුටිය වටේ තුන් වතාවක් ගිහිල්ලා වැඳලා කෙනෙහි කෙලිහි ගුණ දක්වලා යන්නේ. එහෙනම් අපිට තිසරණේ ලැබිච්ච ධර්මයේ ලැබිච්ච මේ මහමෙවුනාවට කොච්චර අපි ගරු කරන්න ඕනේද? ලොකු ස්වාමීන් වහන්සේට කොච්චර ගරු කරන්න ඕනේද? අපිට මේ වහන්නවල් ලැබෙන්නේ උන්වහන්සේ නිසා. ලොකු ස්වාමීන් වහන්සේ මිහිරි ලෙස මේ විස්සන්තර ජාතකේ පරිවර්තනය කළා. රැයක් එළිවෙනතුරු කියන්න තරම් නමුත් සංස්කාර ධර්මයේ අනිත්‍ය වී ගියා. එවැනි දෙයකට පරිසරය නැති වුණා. මේ විදියට ඊට පස්සේ විස්සන්තර රජුරෝ වනයෙන් එළියට යනකොට තමයි පින්වත්නි මුළු වනාන්තරයේම හිටපු සත්තු නිහඬව වනයෙන් එළියට ඇවිල්ලා බලාගෙන හිටියා කියන විස්සන්තර රජුරෝ යන හැටි. මල් මතින් පාවඩ මතින් ලදපස් මල් ලිහිරවලා නැටුම් ගැයුම් වැයුම් මතින් තමයි ආපහු වඩම්මලා තියෙන්නේ. අර ඇලියටත් ආපහු ගෙනත් දුන්න කාලිංග රටෙන්. ලැබෙනකොට ලැබෙන්න ගන්නවා ඔක්කොම, නැති වෙනකොට නැති වෙන්න ගන්නවා ඔක්කොම. යනකොට පා ගමනින් ගියා, එනකොට වාහන වලින් ආවා, යාන වලින්. නැති වෙනකොටත් එහෙමයි, ලැබෙනකොටත් එහෙමයි. මට පුදුමයි මේක. අච්චර අඬා අඬා දන් දුන්න ක්‍රිෂ්ණ ජිනා තමයි උප්පලවන්නා. ඒ උප්පලවන්නා මනුස්ස ජීවිතේ ඉපදිලා බුද්ධ කාලේ තමාගේ ස්වාමියාගෙන් බැට කාලා ගෙදරින් පැනලා ඈතකට ගිහිල්ලා ඊට පස්සේ තමාගේම පුතත් එක්ක පවුල් කණ්ඩ සිද්ධ වෙනවා උප්පලවන්නාට. තමාගේම දුවයි තමනුයි තමන්ගේ දුවයි තමන්ගේ පුතාගේ බිරිඳ බවට පත් වෙනවා. උප්පලවන්නා කතාව හරි දුකයි. ඉතින් බුදුරජාණන් වහන්සේ අර විදිහට දන් දුන්න ක්‍රිෂ්ණ ජිනා නේද මේ දුක් විඳින්නේ කියලා දන්නකොට දකින්නකොට රාග ද්වේෂේ නැසු මෝහ මානේ නැතු නැසු අපගේ බුදුරජාණන් වහන්සේ අකම්පිත සිතින් සැනසී වැඩ හිටියා. ඒ කොම් බලාගෙන හිටියා. ඉතින් ඒ නිසා පින්වත්නි දුක කියන එක මම කියන්න ගත්තේ පාරමී පුරලා අවසාන ජීවිතෙත් විඳින දුක. ඒ නිසා අපිට කිසිම පාරමිතාවක් නැති අපි සංසාරේ කොයිතරම් දුක් විඳින්න පුළුවන් වෙනවද? ඒ නිසා ලාභ අලාභ යස ආයස නින්දා ප්‍රශංසා සැප දුක ඉදිරියේ බුදුරජාණන් වහන්සේගේ බුදුගුණම සිහි කර කර සිටින්න. බුදුගුණම සිහි කර කර සිටින්න. මේ විස්සන්තර ජාතකයේ කියවන්න. ඒ විස්සන්තර ජාතකයේ කියවලා මේ හදවත මෙලෙක් කරන්න. දුකට ඔරොත්තු දෙන හදවතක් හැදෙනවා. මේ දුක් විඳින සංසාරයෙන් නිදහස් වෙන්න ඕනි නම් අද අදම බුදුරජාන් වහන්සේ සරණ යන්න. ශ්‍රී සද්ධර්මයේ සරණ යන්න. ආර්ය මහා සංඝරත්නයේ සරණ යන්න. මේ ධර්මයේ නිරන්තරයෙන් අහන්න. සත්පුරුෂය ඇසුරු කරන්න. 2565ක් බුදුරජාන් වහන්සේ පිරිනමම් පාලා ගිය මේ මොහොතේ සියලු සංස්කාරයෝ අනිත්‍යයි කියලා බුදු වදන් සිහිකරන්න. එන සැප දුක හඬන වැළපින සෑම දෙයක්ම අනිත්‍යයි කියලා සිහිකරන්න. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ අවසාන මොහොතේ වදාළේ සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍යයි කියලා. වය ධම්මා සංඛාරා අප්පමාදේන සම්පාදේත. සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍යයි,
අප්‍රමාදීව කුසල් වඩන්න කියලා. ඒ නිසා ලාභ ලාභ යස ආයස නින්දා ප්‍රශංසා සැප දුක ඉදිරියේ බුදු ගුණ සිහි කළා ධර්මයේ සිහි කළා අප්‍රමාදී වෙන්න අපටත් වාසනාව ලැබේවා. සාදු සාදු. අද වෙසක් පුන් පොය දවසේ මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රද්ධා රූප වහණින් ලක්විරුගුවන් විදුලියෙන් සජීවී විකාශනයේ සඳහා දායකත්වයේ දරන්නේ එංගලන්තයේ පදිංචි පින්වත් ගිම්ලා දිසානායක මහත්මිය, ජර්මනියේ පදිංචි කුසුම් නන්දනී, නිෂාම් සුධර්මා, ප්‍රියංජලි කිස්සිරි, සෙනෙත් හිරුණී යන පින්වත් පිරිස, ප්‍රංශයේ පදිංචි සෝමා, ඒ වගේම හල්ලින්න මෑණියන්, සමරකෝන් සහ කොඩිපිලි පවුලේ සියලු දෙනා, බත්තර මුල්ල ඩෙන්සිල් කොබ්බෑ කටුව මාවතේ පදිංචි උපාලි පෙරේරා මහත්මා, රම්‍යා වික්‍රමාරච්චි මහත්මිය, තරණ මදුසංක පෙරේරා පුතණුවා, ඒ වගේම මොරටුවේ පදිංචි නිමිත් සුවඳ හැන්දිගේ පුතණුවන් සහ දිනේෂ් සුවඳ හැන්දිගේ පුතණුවන්, ඒ වගේම කිතලගමුවේ පදිංචි එල්.ඒ. ජයවර්ධන මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනා, ඒ වගේම අමිල ගමනායක, උදිත් ගුණරත්න, සකුන්තලා චතුරංග, චතුර කොග්ගල හේවා, කසුම් මදුසංක, ජේ.ඒ. විජිතා, ඒ වගේම පවනී දනංජනා, නඳුන්ද සිල්වා, මයුර විජේරත්න, සමින්ද්‍රා පීරිස් යන පින්වත් පිරිස. ඉතින් මේ සියලු දෙනාට අද වෙසක් පුන් පොය දවසේ මේ කරපු ධර්ම දානේ අනුහසේ ආනුභවයෙන් මේ දුක් විඳින සංසාරයෙන් නිදහස් වෙන්නම වාසනාව ලැබේවා කියලා සිත ප්‍රාර්ථනා කරනවා, පින් පමුණුවනවා. පින් කැමති සියලු දෙවියෝද සතුටින් මේ පින් අනුමෝදන් වෙත්වා, ගෞතම බුදුසසුන ආරක්ෂා කරත්වා. ඒ වගේම මේ රැස් කරපු සියලුම පුණ්‍ය ධර්මයන් දායකත්වයේ දරූ පින්වතුන් නමින් මිය පරලෝකයේ සියලු ඥාතීන් අනුමෝදන් වී පරලෝක සැපයට පත් වේවා. ඒ වගේම ගෞතම බුද්ධ ශාසනයේ මේ පිහිට අපිට සලසලා දුන්න, ඒ වගේම සසර ගමනේ තියෙන භයානකකම අපිට වටහලා දීලා ගෞතම බුද්ධ ශාසනයේ පිළිසරණ පෙන්වලා අපිට පූජනීය උතුම් ගුරු ඇසුරක්, වන්දනීය ගුරු ඇසුරක් අපිට ලැබලා දුන්න උතුම් සත්පුරුෂ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මේ සියලු පින් බලෙන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂම ලබත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු ගරුතර මහා සංඝ රත්නයේට මේ පින් අනුමෝදන් වෙත්වා. අනගාරික පැවිදි දරුව පැවිදි වීමට අපේක්ෂාවෙන් සිටින දරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. අනගාරිකා මෑණිවරුන්ට පින් අනුමෝදන් වේවා. ඔබ අප කාටත් ලාභ ලාභ යස ආයස නින්දා සැප දුක් නින්දා ප්‍රශංසා සැප දුක ආදී අෂ්ටලෝක ධර්ම අපි කරා පැමිණෙද්දී ඒ දුක, ඒ වගේම ඒ සෑම දෙයක්ම ධර්මානුකූලව සිහි කරමින්, සියලු සංස්කාරයන් අනිත්‍ය බව සිහි කරමින් ගෞතම සසුනේ පීඨ ලබා ගන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රතා YouTube channel එක subscribe කර සීනුව ලකුණු ඔබන්න.